සෑහෙන වැස්ස දැන් ටිකකට කලින් අපි දැන් නම් හොඳ වෙලාවට හැබැයි පායලා තින්නේ. ඕගොල්ලන්ට වාසනාව තියෙනවා හොඳ ගස් ටිකක් බලා ගන්න. අපි ගස් පෙන්නන ගමන් මම ඒ ගස් ගැන ඕගොල්ලන්ට විස්තරයක් කියන්නම්. ඕගොල්ලෝ chat box එකට දාලා තියන්න මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒතර ජනිත් මල්ලි ඒවා ගොනු කරලා මට ප්‍රශ්නයක් විදියට ඒවා අපි බලමු පොඩ්ඩක් ගස් ටිකක් මෙතන ඔයගලන්ට පේනවා ෆොරස්ට් දෙකක් මේ දෙක තාම ඇත්තටම ළඟදී හදාපු දෙකක් ගංගවැරල්ල ෆොරස්ට් දෙකක් ඔහොමම එන්න මෙතන තව පොඩි මේ කැන්ඩල් නට් එකක් තියෙන පොඩි එකක් මේ මිනි බොන්සයි ටිකක් තියෙනවා අයියා මේ ඔව් ඕකේ කැමරා පොඩ්ඩක් මේ ටිකක් ෆෝකස් කරලා එක තැනක තියමු නේද නැත්නම් අර හිටනකොට අපහැදිලි හරි හරි දුරට කරලා අල්ලගෙන ඉන්න ගහදියා අයියා එතකොට පැහැදිලි කරගෙන යන් ඔයා ගහ කොහොමද මේ විස්තරේ ටුට්ටක් අපි එතකොට කියාගෙන මෙතන ග්‍රීන් අයිලන්ඩ් ෆිග් එකක් තියෙනවා මේක ඇවිල්ලා කැස්කේඩ් එක තාම ඒක හදාගෙන යනවා මේ පැත්තට ආවොත් හොඳටම ගහ බලා ගන්න පුළුවන් පොඩ්ඩක් ඉන්න සාමාන්‍ය කොච්චර කාලද අයියා ඔකට මේකට අවුරුදු 15ක් විතර ඇති මට මේ ටිකක් මෑතකදී වැඩි දියුණු කරලා ගත්තේ ටිකක් වයස එකක් මේක දැක්කහම ඔයගලන්ට හිතාගත්ත හැකි එතන තියෙන තව අර බයෝබැක් එකේට සමාන එකක් අපේ ලංකාවේ මේක පචිරා ප්ලාන්ට් එකක් අර ලොකු බයෝබැක් කියලා අපේ ලංකාවේ මන්නාරමේ තියෙන විශාලම ගහ ඒ ටයිප් එකට හැදෙන ගහක් මේකත් මේ ඒකත් බොන්සයි කරන්න පුළුවන් මේක වතුර නැතුව සාමාන්‍ය ගයක් ඇතුළේ මාස 3ක් 4ක් උනත් තියන්න පුළුවන් ඒ කියන්නේ මේ ගයක් ඇතුළේ කියන්නේ අවුව අවශ්‍ය නැද්ද අවුව අවශ්‍යම නැහැ දැන් මේක යුරෝපයේ වැඩිපුරම අලෙවි වෙන එකක් දැන් යුරෝපයේ කට්ටිය ඔය පිටරටවල් වල මාස 2-3 සංචාරය කරලා එනකම් මේ ගහ කිසිම කරදරයක් නැතුව ගෙවල් ඇතුළේ තියෙනවා ඒකත් බොන්සයි කරන්න ගන්න පුළුවන් ඒක කොළ ටිකක් ලොකුයි නමුත් ගහේ අර ෂේප් එක එනවා ෂැම්පෙන් ගහක වගේ ස්වරූපේ ලස්සනට එනවා ඒකේ ඒ කියන්නේ ඉන්ඩෝ ප්ලාන්ට් එකක් ඇතුළේ අපිට යූස් කරන්න පුළුවන් නේද ඔව් ඉන්ඩෝ අවුට්ඩෝර් දෙකටම පුළුවන් මෙතනක් තියෙනවා ගංගවැරල්ල පොඩ්ඩක් ෂෝට් ෆොරස්ට් එකක් ටිකක් පරණ එකක් එතන තියෙන හෝතෝන් එකක් ඔගේ ගස් කීපයක එකක් කිව්වනේ කරන අවුරුදු 20කට වැඩිය පරණයි මේක පොඩි කාලේ ඉඳලා මෙහෙම හදාපු එකක් මල්පිජියා කොක්සිගිරා කියලා කියන්නේ සයන්ටිෆික් නේම් එක මේක මල්පිජියා ග්ලැබ්‍රා කියන එක අර බාබඩෝස් චෙරි එකේ චූටි එක අපි චෙරි කියලා ගෙඩි කන්න ගන්නෙ ඒකෙම චූටි එක තමයි මේ මල්පිජියා කොක්සිගිරා කියන එක මෙතන තියෙනවා නෝමල් බෙන්ජමිනා එකක් ඒක චුට්ටක් පරණ එකක් ඒ තරම් ගොඩක් පරණ නෑ මෙතන තියෙන ඇහැටු එකක් ටිකක් පරණ ගහක් ඔයගලන්ට පේන හොඳටම මෙතන තව තියෙනවා මේ ෆීකස් මොල්ලිස් අපේ ෆීකස් මොල්ලිස් කියන නුග වර්ගය අපේ ලංකාවේ කැලෑවල තියෙන එකක් මේ පැත්ත හොඳට පෙන්නන්න ෆීකස් මොල්ලිස් එක ඒ කියන්නේ ඒක අපි මේ සාමාන්‍යයෙන් අපි හඳුන්වන්නේ මොකක් කියලාද අයියා අර බූනුග කියලාද බූනුග එක නෙමෙයි ඒක ඩ්‍රුපාසියා කියන එක මම පෙන්නන්නම් බූනුග එක වෙනම පෙන්නන්නම් මේක ෆීකස් මොල්ලිස් කියන එක මේකට එක එක පැතිවල එක එක නම් කියන වඳුරු නුග තෙල් නුග
බූල් නුග එහෙම ආදි වශයෙන් නම් සෑහෙන භාවිතාවේ තියෙනවා. මේක අපි හරියටම සයින්ටිෆික් නේම් එක ගැහුවට පස්සේ මේකේ ෆොටෝ එක එනවා ඉන්ටර්නෙට් එකේ. ෆීකස් මොන්ලිස් කියලා. දැන් මේකට වුණත් අපිට සාමාන්‍යයෙන් ෆීකස් ත්‍රිමෙනි කියලා හඳුන්වන්නේ අපේ එක එක පැතිවල කිරිනුග කියනවා, ඇහැටු කියනවා. වයිවාරන් නම් කියන එක එක පළාත්වල. හරි නම තමයි ෆීකස් ත්‍රිමෙනි කිව්වහම පස්සේ ලංකාවේ නියම ඇහැටු එක එනවා. මේ තියෙනවා තව කවුරුත් ආසාවෙන් ඉන්න මේපල් පැලයක්. මම එකක් පෙන්නන්නම් හදනකොට තව එකක් තියෙනවා බොන්සයි මැටීරියල් එකකට දාපු එකක්. ඕක දැන් සාමාන්‍යයෙන් අපි කියන්නේ මෙහෙ හදන්න බෑ කියලා උනට ඇත්තට මේ ඕක කොහේ එකක්ද අයියා? ඕක මේ ඉන්දියන් මේ එකකුත් තියෙනවා නේද? කොහේ නෑ මේක චයිනිස් තායිපේ එකක් චයිනාවල එකක්. මේ චයිනාවල කෙනකින් තමයි මම ගත්තේ. ඒක ඉතින් ජපානේට මේක ජපානයේ තියෙන එකක්. ඒතර අපේ දේශගුණයට දෙනවද? මේකේ විද්‍යාත්මක නම ඇවිල්ලා ඒ කියන්නේ මේපල් වර්ග තියෙන 100කට වැඩිය. මේක ලිකුවඩම්බා කියන වර්ගයේ එකක්. මේකේ කොල්ල තැඹිලි පාට වගේ වෙනවා කාලෙකට. මගේ දැන් මීට වැඩිය පාට වෙනවා මේ කාලෙකට. ඒ කියන්නේ ගහ ඇඩල්ට් උනාට ලොකු උනාට පස්සේ තමයි නියම පරිණත උනාට පස්සේ තමයි ඒ කොළ ඒ පාටට එන්නේ. ඔව්. මෙතන තව බෝ ගහක් තියෙනවා. මේක අවුරුදු 25ක් විතර පරණ එකක්. ඒ බෝ ගහක්. මෙතන තියෙන තව විශේෂ ගහක්. මේ ෆීකස් මයික්‍රෝකාපා එකක්. මේක ඇවිල්ලා වෙන මුලක් ඇවිල්ලා මේ වෙන කොටයකට මුලකට ෆීකස් වර්ගයේම මුලකට බට් කරලා තියෙන්නේ. මොකද මේ ෆීකස් එක මුල ඕන එකකට එක යූස් කරන්න පුළුවන් මුල? ෆීකස් ගොඩක් දුරට මෙන්න මේකට හරියන වර්ග තියෙනවා මේ මයික්‍රෝකාපා වර්ග වලින් අර දැන් ජින්සෙන් ටයිප් එකේ එකක් හරි අපිට වීපින් ෆිග් එක හරි ඒ වගේ වර්ග කීපයක් තියෙනවා. ඒව තමයි සාර්ථකම. අනිත් ඒවත් අස්ථාර්ථක වෙන්නේ නැහැ. නමුත් අර හැදියාව පොඩ්ඩක් බාල වෙනවා. මම මේක ලංකාවේ කරලා තියෙනවා. මේක දැන් සාර්ථක වෙලා තියෙනවා. මේක නම් මම ඇත්තටම රටින් ගෙනාපු එකක්. මේකේ දැන් මම කරපුවා ඕනනම් පෙන්වන්න පුළුවන් මට මේ පොඩි ඒවා මම කරලා තියෙනවා. ඒව ඉතින් මහත් වෙන්න ටිකක් කල් යනවා. මේ තරම් මහත් එකකට ටිකක් අමාරුයි කරන්න. ඔව්. කරාට පස්සේ මේ වගේ ටක් ගාලා හරියනවා. දෙක ඉක්මනට මේකත් හොඳ වැදගත් එකක්. ටයිගර් බාග් කියන එක ඔරිජිනල් එක තමයි මේ තියෙන්නේ. ෆීකස් මයික්‍රෝකාපා ටයිගර් බාග් කියන්නේ මේ අර සුදු පැච් හින්දා තමයි කඳේ ටයිගර් බාග් කියන්නේ. ඔව් නේද? ඔව්. මේ තියෙන බෝනුග කියන එක. ෆීකස් ඩ්‍රුපාසියා කියලා කියන්නේ මේක බෝනුග. මේකේ තියෙන මේ වෙල්වට් එකක් වගේ. මෙන්න මේ දුමුරු පාට ගතිය හින්දා තමයි මේ ෆීකස් එකේ මේ බෝනුග කියලා ලංකාවේ හඳුන්වන්නේ නියම එක මේක. අයියගා ෆීකස් වර්ග කෝච්චක් විතර තියෙනවද? ෆීකස් වර්ග 90කට කිට්ටු වෙන්න තියෙනවා. මම හිතන්නේ මම ළඟදී කවුන්ට් එකක් ගත්තේ නෑ. දැන් මම ළඟදී අන්තිමට 85ක කවුන්ට් එකක් ගත්තා පස්සේ තව 7ක් 8ක් වගේ එකතු වුණා. මට මතක විදියට දැන් 90 පැනලා තියෙනවා. ඔයාගේ වෙන්නේ සමාජයේ මේ ෆීකස් වර්ග ගොඩක් තියෙන එක තැනකනේ. මම හිතන්නේ තව කවුරු හරි ඉන්නවා නම් ඉදිරිපත් වෙන්න කියලා මම කියනවා. මේක ඇවිල්ලා රොක් බොන්සයි එකක් ගලක් උඩ තියෙන්නේ. මේ බෝනුගේ මේ අපි රොක් බොන්සයි එකක් කරමු වෙලාවක හරිම ආස එකක් ඒක. එතකොට මේ ලේසි කරන්න. ඔව්. මේ තියෙන තව එකක් අපේ ලංකා දේශීය එකක් කළුහබර. ලංකාවේ කළුහබර කියන ගහ. කොළ හරිම කුඩයි. කළුහබර එක. මේ අයියා මේ මොකද්ද ඔය ගහේ කොහෙද මේ ව්‍යාප්තිය තියෙන වියලි කලාපේ වගේ? වියලි කලාපේ තමයි ගොඩක්ම තියෙන්නේ. ඔව්. කොළ චූටිත් එක්ක නේද? ඔව්. ඒ වුණාට මේක මෙහි තියෙන නකල්ස් ආසිතව ටිකක් තියෙනවා. ඒක මධ්‍යම කඳුකර. ඒ වුණාට වැඩිපුරම හම්බ වෙන වියලි කලාපේ තමයි මේ ටින්කෝ පැත්තරත් ගොඩක් තියෙනවා.
ඕක අර මේ මම ඇහුවා මේ කළුවර වර්ගයේම ශාක වර්ගයක්ද මොකක් හරි කළුවර වර්ගයේ ශාක තියෙනවා නේ එක එක. මේකට මට මතක විදිහට මේකේ නමට කළුවර ඩයිස්පයිඩස් කැල්ලක් එනවා වගේ මතකයි. මොකද මං පොඩ්ඩක් ඔය වගේ මේ ඒකේ ලක්ෂණ තියෙනවා. ඔව් ඒක තමයි. ඒ මුල් වල එහෙම ඒකේ ලක්ෂණ තියෙනවා. ඒ කියන්නේ මුල් සාමාන්‍යයෙන් චූටි කොණ්ඩ කෑලි වගේ චූටි චූටි කෙනි මහ ලොකුවට මුල් යන්නේ නැහැ මේකේ. ඒකයි මේකේ විශේෂත්වය. අපි විදේශීය වර්ගම හොය ඉන්නේ නැතුව අපේ දේශීය ගස් තියෙනවා ගොඩක් අපිට මේ බොන්සයි. අපෝයෝ දැන් වීර පළු කුඹුක් මී ඕන තරම් ගස් වර්ග තියෙනවා. මේ ෆිගස් ස්මෝක්ලේම් කියන එක මේක ඇවිල්ලා අපේ සාමාන්‍යයෙන් ඔය පැන්ඩා එකට සමාන එකක් ඔය පැන්ඩා ෆිකස් කියලා කියන එකට මේ ටික සමාන එකක් ෆිකස් ස්මෝක්ලේම් මේක හවායි වලින් ලංකාවට ගෙනාපු එකක් මේක වැඩි නැහැ ලංකාවේ ගොඩක් කට්ටිය ගාව නෑ එහෙම මේක හරිම ලස්සන ගහක් මේ ඕන වැඩක් දාතයි මේකේ තව මගේ ලස්සන එකක් තියෙනවා හදලා තාම එළියට දැම්මේ නැහැ මම ඉස්සරහට ඒක පෙන්නන්නම් මේ තියෙන පැන්ඩා එක පැන්ඩා එකේ රොක් බොන්සායි එකක් මේ තියෙන්නේ මේක ගලක් තියෙන්නේ සාමාන්‍ය ඔය කොච්චර කල් අයියා ඔක ඔය මේකටත් අවුරුදු 25ක් 30ක් විතර වගේ ඇති මේකට නම් මේක හුඟක් පරණ එකක් ඔයගලන්ට ගහ දැක්කහම තේරෙනවා මේ පැත්තට ඇවිල්ලා ගහ පොඩ්ඩක් පෙන්නන්න බලවන්න පුළුවන් බොන්සයි කලාවේ ඉතින් ඉවසීම තමයි හොඳටම ඕනේ නේද ඉවසීම තමයි වැදගත්ම අපි ඉවසම් බලන් ඉන්න ඕන එයා කොළ දලු අපිට ඕන තනින් අත්තක් එහෙම එනකම් බලන් ඉන්න ඕන අපි තව තියෙනවා මෙතන පන්නුනුග එකක් ෆිකස් ටිමිනි එකක් ඒක චුට්ටක් පස්සට කරලා පෙන්නමුද අයියා කරලා එකක් හැඩතලයක් තියෙනවා හරි ඔව් ඔව් මේක මේ ස්ලාන්ට් එකක් තියෙන්නේ සෑහෙන පරණ එකක් ඒක සාමාන්‍යයෙන් අවුරුදු 60ක් විතර වගේ පරණ එකක් මේක ඒක මම ඔයා මේ ගෲප් එකකවත් දාලා තියෙනවා මම දැකලා නැහැ වගේ ඒක මේ මේක මම එකපාරක් දැම්මා උංග කලින් දැම්මා මේක මම දාපු නැති ගස්සන් ගොඩක් තියෙනවා ඒ කියන්නේ හරිම ස්වභාවිකම මේ ලක්ෂණ ගොඩක් තියෙනවා ඔව් මෙතන තව තියෙනවා ස්ලාන්ටින් එකක් ඇම්බිල්ල එකක් ඇම්බිල්ල වර්ගත් ගොඩක් තියෙනවා නේ මොකද්ද ඔක වර්ගي මේ කුඹිය ඇම්බිල්ල පොඩි මේක එතනම තව තියෙන බ්ලූ බෙල් එකක් අපේ කට්ටිය සෑහෙන දැන් හදන එකක් තමයි බ්ලූ බෙල් ඔව් ඒ බ්ලූ බෙල් එකෙත් වර්ග තියෙනවා නේ අයියා බ්ලූ බෙල් එකේ වර්ග තියෙනවා 4ක් ඔව් මේකේ වෙරිගේටඩ් එක තියෙනවා ප්‍රචලිත එකද ඔය වෙන එකක්ද මේක ඇවිල්ලා මේක කොමන් මේක ඇත්තට මේකේ මුලින්ම ලංකටාවේ මේකේ කොළේ පොඩ්ඩක් ලොකු එක ඔව් ඒක සාමාන්‍යයෙන් අපේ අන්දර කොළේට වැඩිය මදක් විශාලයි ඊට පස්සේ ආව මේකේ තව චූටි එකක් කොම්පැක්ට් කොළ ළඟ පිහිටන එකක් ඊට පස්සේ මම ගෙනාවා එහෙම එකක් මේකේ වෙරිගේටඩ් එකක් තව වෙරිගේටඩ් එකකුත් තියෙනවද ඔව් මේකේ වෙරිගේටඩ් එකක් තියෙනවා මේකත් මේ අපි අර ඔය මේ බ්ලූ බෙල් එකේ චුට්ටක් යනවා මම දැකලා තියෙනවා net එකේ එහෙම දැන් අපේ නම් මම එච්චරද අපේ දැකලා නැහැ කාගවත් හැබැයි ගොඩක් ලොකු කඳවල් තියෙන මේ ගස් තියෙනවා නේද ඔව් විශාල කඳවල් තියෙන ඒවා ඔව් ඒක නම් ලංකාවට ඇවිල්ලා අවුරුදු 10ක් 12ක් විතර වගේ ඇති ඊටත් කලින් තමයි මේකේ ලොකු එක ආවේ ගොඩක් ස්ටයිල් එකකින් කරන්න පුළුවන් නේද කටු තියෙනවා මේ තියෙන කටු මේකේ තරම් ඔව් මේක ස්ටයිල් ගන්න පුළුවන් ගොඩක් මෙතන තියෙනවා තව අර කළු හබරලි එකක් හබරල එක අයියා මේ කෙනෙක් අහලා තිබ්බා මේ ලේයර් කරන්න පුළුවන්ද කියලා ලේයර් එකක් ගහන්න පුළුවන්ද වගේ නෑ ඒකේ ලේයර් ගහන්න පුළුවන් සාර්ථක මදි ඊට වැඩිය හොඳයි මේකේ පැල කරගන්න ඕන දලු කෑලි පොලි අලුතෙන් එන දලු එකපාරටම උඩට නගිනවා ඒක සාමාන්‍ය අඟල් 3-4කින් ඒකේ මේ ඉත්තෙන් ගලවලා ගන්න ඕන පැල කපලා හරියන්නේ නෑ ඒක මේ සාමාන්‍යයෙන් දැන් මම ඔයාලට පෙන්නන්න නිකන් සාම්පල් එකක් දැන් මෙහෙම
මෙහෙම තියෙනවා නම් තේනවා. ඔව්. මෙන්න මෙහෙම ගලවලා ගන්න ඕන කළු හබරලියකේ පොඩි දළු ඉති. එහෙම ගලවලා අරන් ඒක තමයි පැල කරන්න ඕනේ. දැන් අපි මෙහෙම මේ කපලා අරන් පැල කරලා හරියන්නේ නැහැ. එහෙම පැල කරලා හරියන්නේ ගහෙන් ගහස් නේද? නැහැ. අව විශේෂ ගහක් තියෙනවා මේක මම තාම මේ වැඩි එළියට දාලා නැහැ. මේක තමයි ලෝකේ තියෙන කුඩාම මේ කළුවර ගහ. මේ කළුවර වර්ගයක්. මේක මම ගත්තේ ඔය මිනි බොන්සයි වලට වගේ ගත්තේ. ඔව්. ගෙනාවට වඩා තාම දෙගුණයක් වගේ ඇති. තාම අවුරුදු 3කට 4කටම හැදිලා තින්නේ. බොහොම වර්ධනය බාල ගහක්. එතන ලොකු වර්ධනයක් නැහැ. කොහේ ගහක්ද අයියා? මේක ඇවිල්ලා මධ්‍යම ආසියාවේ එකක්. මේක නිජබිම හරියටම හොයාගත්තේ නෑ මම තාම. ඔව්. මේක තියෙනවා මේ කළුවර ෆැමිලි එකේ ඩයිස්පයිරස් තමයි එන්නේ නම නම්. මේ මම බොහොම අමාරුවෙන් පැල දෙකක් හදාගත්ත. කවුරු හරි එක්කෙනෙක් පැලයක් ගත්ත මගෙන් තව එක පැලයක් ඇති මේ මම මේකේ මේ සයිස් මේ ගස් දෙකක් ගෙනාවා. තව මේ මෙන්න මේ ඔයගලන්ට ලස්සන ගහක් තියෙනවා බලන්න හොඳම ගහක්. මේක ඩිෆෝලියේට් කරලා තියෙන දැන්. ටිකස් මොල්ලිස් එකක්. සාමාන්‍ය කොච්චර වයසද අයියෝ? කො සෑහෙන වයසයි වගේ මට පෙනුනේ. ඒකට සාමාන්‍යයෙන් අවුරුදු දැන් 75ක්වත් කිට්ටු ඇති. ඔයා ගාවට ඇවිල්ලා කොච්චර කාලද? මයි ගාවට දැන් අවුරුදු 20කට වැඩි. මේක වටේම පොඩ්ඩක් වෙන්න. එතකොට මේ ඔයා මේ යූස් කරලා තියෙන මේ සොයිල් එක මොකද්ද? මේ බොන්සයි සොයිල් එකද මොකද්ද? මේකේ තියෙන බොන්සයි මීඩියා එක තියෙන කෙලින්ම. ඔයාගේ ගස්වල ඔක්කොගෙම තියෙන බොන්සයි සොයිල් එකද? 195ක් විතර තියෙන බොන්සයි සොයිල් එක. සමහර ට්‍රේනින් වෙන ඒවා තියෙනවා. ඒවා භාගයක් බොන්සයි මීඩියා එක, භාගයක් අපේ වැලි කොහොබත් කොම්පෝස්ට් ඒක. ඒ ගහෙන්ම පේනවා ඒකේ පරණ බව නේද? පරිමිත බව. ඔව් ඔව්. කොහොම බලාගන්න පොඩ්ඩක් දුර්ලභ ගහක් තියෙනවා. සෑහෙන කට්ටිය කතා කරන එකක්. චයිනීස් එල්ම් වෙරිගේටඩ් එක නේද? ඔව්. මේ මගේ මදර් ප්ලාන්ට් එක. මම ඒක පොඩ්ඩක් හැදෙන්න දීලා තින්නේ. ඔව්. සෑහෙන තියෙන දුර්ලභ එකක්. ඕකේ වෙරිගේටඩ් එක නෙවෙයි අනිත් එක නැද්ද මේ අපේ ලංකාවේ මම දෙතුන් දෙනෙක් ගණන් දැක්කා ඒක මේ වැඩි තියෙනවා. දැන් තියෙනවද? අනිත් එක තියෙනවා. මම ගාවත් පැලයක් පොඩි එකක් තියෙනවා. කොහොම එන්න මම කියන්න බලන්න. එතන තියෙන තව බ්‍රූම් ස්ටයිල් එකක් ඇහැටු. එතන තව බ්‍රූම් ස්ටයිල් එකක ට්‍රේනින් වෙන එකක් තියෙනවා. දුරින් ඉඳලා බලන්න. එතන මහනුගේ එකක් තියෙන ටුවින් රංක් එකක්. එතන තියෙන තව රොක් බොන්සයි එකක්. මෙතන තියෙනවා ෆිකස් මයික්‍රෝ කාපා එක. ඔයගොල්ලන්ට පොඩ්ඩක් දැකලා පුරුදු එකක්. මේක සෑහෙන පරණ එකක්. සෑහෙන ගස් ගොඩක් තියෙනවා. ඔයා මේ එළියටවත් දාලා අපිවත් දැකලවත් නැති ගස් ගොඩක් තියෙනවා නේද? මේක තියෙනවා අර මේ පැත්තේ බලන්න. පෙරනිලා ලුසිඩා කියන බැංකොක් දියුල් එක. ඒකේ හොඳටම අත්තු ටික තියෙනවා නියම කලාවටම. තව අපිට හදපු නැති ගස් ගොඩක් තියෙනවා එළියට දාන්න.
මේ දවස්වල හදි හදාගෙන යනවා ටික ටික. මෙතනත් තව තියෙන ට්‍රිමින් එකක් මේ පැත්තෙන් ගමු. මෙහෙට ගිහලා. මේක පොඩ්ඩක් ආයි වැස්ස පොඩ්ඩක් තද කරා. ඇහැටු එකක්. රාත්‍රියේ ඔහොම බලා ගන්න මෙන්න මේ විශේෂිත ගහක් තියෙනවා මෙතන. නේ ළඟට කරලා. මේ ගෙඩියක් තමයි. මේක ගොඩපර එකක්. ගොඩපර දියපර අතර හයිබ්‍රිඩ් එකක්. මේ තියෙන්නේ ගොඩපර ගෙඩියක්. මේකේ සුදු පාටයි මල. කොලේ ගොඩපර, ගෙඩිය දියපර, මල ගොඩපර. සුදු පාට ලස්සන මලක් එනවා. හරි සුවඳයි. ඒකත් මම බොන්සයි කරන්න ඉස්සරහට හිතන් ඉන්න මේ කොළ පොඩි කරගන්න පුළුවන් ඒකේ. ලස්සන දෙති කොළ එනවා. සමහර ගස්වල මේ පැල ගන්න ඕනවත් අය ගාව වගේ තියනවාද පැල කොහොමද දන්නේ නැනේ අපේ කට්ටියන් ඔව් පැල තියෙනවා. ඔව් පැල වර්ග තියෙනවා. දැන් මේ තියෙන්නේ මේ ඉස්සල්ලා පෙන්නේ බාබඩොස් චෙරි එකේ පොඩි එකේ මල්පිජියා ග්ලැබ්රා එකේ වෙරිගේටඩ් එක. මේකේ දැන් පහුගිය දවස්වල මල් තිබ්බ ලස්සනට. මෙතන තව තියෙන රොක් බොන්සයි එකක්. මේකත් මේ අර ඔය බොන්සයි කරන්න ගොඩක් ගන්න ක්ලූසියා කියලා එකක්. ඒකේ වෙරිගේටඩ් එකක්. අර ගොඩක් කට්ටිය ඔටෝ බොන්සයි නූල් නුග අනම්මනම් කියනවා. ඒක වැරදි නම් කියන්නේ ගොඩක් දුරට. මේක ක්ලූසියා. ක්ලූසියා රෝසියා එකේ වෙරිගේටඩ් එක. මෙතන තව තියෙනවා ග්‍රීන් අයිලන්ඩ් ෆිග් එකක්. මෙතන තියෙනවා තව ඇමිල් එකක්. මෙතන තියෙන පොඩ්ඩක් දුර්ලභ ගහක්. මේක කළුවර ෆැමිලි එකේ ගහක්. මේකේ නම කියන්නේ මේකට කුණු මැල්ල කියලා කියන්නේ. දේශීය ගහක් වගේ නේද? මේක දේශීය එකක්. කුණු මැල්ල කියලා ගහ කියන්නේ ලංකාවේ කැලෑවල ගහක්. මේක කළුවර ෆැමිලි කියන්නේ. හරිම දුර්ලභ ගහක්. අතු එහෙම නවා ගන්න හරිම අමාරුයි. දැන් සෑහෙන වයසයි මේ ගහට. මේ තාම මම වය කරලා තින්නේ මේ හරිම අමාරුයි. අතු ටික ලස්සනට පිටිනවා වමට දකුණට මුහුණට. මේ එක දේශීය ගහක්. අනේ මේකත් වෙන්නේ කොහොමද? මේ අපේ කලහනුග එකක්. කලහනුගයක්. තව මෙතන මහනුග එකක් තියෙනවා. රොක් බොන්සයි එකක්. මෙතන තියෙන හොඳ පරණ වීර ගහක්. හොඳ පරණ එකක් මේ. ඉන්න බෑ. වීර ගහක්. බිල්ල ගහ දැක්කනේ. මෙතන මේක වෙන්න. අපි කැමරා පොඩ්ඩක් මේ ටක් ආදියම්. මේ මෙතන තියෙනවා මේ ඇහැටු ට්වින් ට්‍රංක් එකක්. අයියා මේ දැන් පැය භාගයක් විතර අපි මේ තව ඔයාගේ ගොඩක් ගස් නම් ඇති අපිට බලන්න නේද? ඔව් අපි දැන් පැය භාගයේ කිට්ටුනානේ. ඔව් අයියා. අපි මේ අපි විශේෂ ගහක් තියෙන එක විතරක් පෙන්නලා යමු මේ ෆීකස් අලි එක. ඔව්. zoom කරලා
කියන්නේ අර දිග කොලේ නේද අය ෆීකස් එකේ දිග කොලේ නේද? ෆීකස් ඔව් හලි ඔව් ඔව් මෙතන තියෙනවා තව මේ හීන් දෙමට එකක් ලස්සන එකක් තව විදේශීය බොහොම දුර්ලභ නුග එකක් තියෙනවා මේක මේ අපේ සුදුබෝ එකේ කහ එක අපි අර සුදු බෝ කියන එකේ කහ එක නේ. ඔක හැබැයි අර මේ ෆීකස් රිලිජියස් නෙවෙයි හැබැයි නේ ෆීකස් රම්පි කියලා වැටෙන්නේ නේ. ඔව් රම්පි එකේ ගෝල්ඩ් එක මේක ගෝල්ඩ් වෙරිගේටඩ් එක එතන තව තියෙන මේ ෆීකස් කැරිකා කියලා කියන එක මේක මිඩි මේ ගෙඩියක් එනවා මේකේ අර ගෙඩි කන්න ගන්න ෆිග් එකක් කොලේ නිකන් මිදි කොලේ වගේ ඔක ෆීකස් වර්ගයක්ද? ෆීකස් කැරිකා කියන එක සාමාන්‍ය ෆීකස් වර්ග කුලේ ගොඩක් ලොකුයි නේ අයියා. දැන් සාමාන්‍ය ලෝකෙම ඇති මං හිතන්නේ සෑහෙන ගොඩක් තියෙනවානේ. ලෝකෙම තියෙනවා 2000ක් විතර වර්ග ඒක හැම ගහක්ම හැබැයි අපිට බොන්සායි වලට ගන්න බෑ නේද? සමහර ගස් බෑ දැන් එන්න කොහොමද මේක ෆීකස් ලයරාට එකේ වෙරිගේටඩ් එක සෑහෙන ඩෙකරේෂන් වලට ගන්න එකක් ඒකේ වෙරිගේටඩ් එක තමයි මේ තියෙන්නේ මේකත් තව අලුත් ෆීකස් එකක් මේකේ මට නම පොඩ්ඩක් මතක නෑ මේක අලුත් එකක් තාම ලංකාවේ ව්‍යාප්තියක් නෑ වැඩි අයියෝ කොහොමද ඔයා මේ අපිට මේ ඔයාගේ මේ පිටරටින් ඔක්කොම ගොඩක් ඒවා ගෙන්නලා ඇත්තේ නේද? එහෙම මේ ගේන්න හැකියාවක් තියෙනවා එතකොට නේද? නැත්නම් ඔයාගේ දැන හන්ද නෑ ඒක අපි ගොඩක් ඔය එක්සිබිෂන් වලට යාළුවන්ගෙන් ගෙන්න ගන්න ඒවා අපේ පොඩි තියෙනවා සොසයිටි කීපයක් ෆීකස් ගෲප් වල බොන්සයි ගෲප් වල එහෙම ඒ කට්ටියත් එක්ක අපි ගොඩක් හුවමාරු කරගන්න වැඩසටහනකුත් තියෙනවා අපේ එහෙම තමයි ගොඩක්ම කරන්නේ ප්‍රේම් නේද අයියා? අයියා සවුන්ඩ් ප්‍රේම් නේක ඔව් හරි ප්‍රේම් නේක ඔව් ඔයාගේ ලස්සන ගහ මොකද්ද? ඒක අපිට පෙන්නුවේ නෑ නේද? අර මොකද්ද ඔයා මේ මම අර මේ මොකද්ද අපි අර මේ ඇඩ් එකෙත් දාලා තිබ්බ ගහ මොකද්ද ඒකේ නම මේ මෙතන තියෙනවද ඒක අර පිලෝඩියම් එක මෙතන තියෙනවා මම පෙන්නන්න හරි මේ පිලෝඩියම් එලිගන්ස් එක ඔය වර්ගේ මොකක්ද අයියා මේ අපේ මේ කාග මම මේ කියන්නේ ඇත්තට මම දන්නේ නැහැ මේ මොකද්ද ගහ මේ අපේ ලංකාවේ කාගවත් වෙන්නේ නැද්ද? මේක මන් දැනුවත් නම් නැත. ඔයා කොච්චර කල්ද අයියා ඔක මේ දැන් පුහුණුවට අරගෙන සෑහෙන කාලයක්ද? ගෙනල්ලා මේක ඇත්තටම අවුරුදු 15ක් විතර වගේ වෙනවා. ඇල තියෙනවා. ඇල තියෙනවා. ඇල ගන්න පුළුවන් නේ? ඔව්. හරි. අපි එහෙනම් අපේ මේ ප්‍රශ්න වලට උත්තර දෙන වැඩේත් පටන් ගමු. මොකද්ද ඒක? මේක හැලඹ එකක්. අර එහා පැත්තේ කෙළවරේ තියෙන මොකද්ද මේ මොකද්ද ගඟ වැරල්ල එකක්ද මොකද්ද? ඔව්. පැත්තේ කෙළවරේ ගඟ වැරල්ල එක. ගඟ වැරල්ල එකනේ. ගඟ වැරල්ල එක ඔව් මම පෙන්නන්න.
අපි මේ පැල ගන්න විදියක් ඔයාලට කියන්නම් අන්තිමට මේ ඔයාලට කමිලයෙන් ගන්නත් පුළුවන් එයාගේ ඒ කියන්නේ එතෙන්ට ගියොත් එහෙම ගන්න පැල තියෙනවා අපි ඒව ගැන පන්තිමටම කතා කරමු මේපල් ට්‍රේනින් වෙන එකක් ඔයගේ පැල තියෙනවද ගන්න නැහැ මේක පැල නැහැ තාම නැහැ මයිකත් පැල 3ක් විතර වගේ තියෙන පැල තියෙනවා දැන් අවුරුද්දක් විතර ප්‍රොපගේටරේ තාම ඉස්සරහට පැල ගන්න පුළුවන් නේද ඉස්සරහට පැල ගන්න පුළුවන් ඒක ඇත්තටම වටිනවා මොකද දැන් කට්ටිය දැන් ආස ගහක් නේ ඔක හදාගෙන ඇට ගෙන්නනවා ඉන්ටර්නෙට් එකෙන් පැලවෙන්නේ නැහැ ප්‍රශ්න ගොඩයි සීඩ්ස් ගෙනල්ලා මගෙන් අහලා තිබ්බ කීප දෙනෙක් සීඩ්ස් ගෙනල්ලා ඇත්තටම ටිකක් අමාරුයි ඔව් සීඩ්ස් ගෙනල්ලා අයිස් වතුර දාලා පොඩ්ඩක් වෙන ප්‍රොසෙස් එකක් තියෙනවා සෑහෙන eBay ගේ ඕඩර් කරලා ගෙනල්ලා කට්ටිය මේ සීඩ්ස් කල්චර් වෙන්නේ නැහැ ලංකාවේ 99%ක්ම කල්චර් වෙන්නේ නැහැ කල්චර් වුණොත් කල්චර් වෙලා මේ දෙපියලි ඇවිල්ලා මැරිලා යනවා ලංකාවේ දේශගුණෙට හොඳම දේ තමයි කොහේ හරි රටක පැලවිච්ච පැලයක් ගේන එක අයියා මේ අපි එනම් ප්‍රශ්න ටිකට යමු මේ සාමාන්‍යයෙන් ඔව් මේ ඔයාගෙන් අපි මේ ඔයාගේ ස්පෙෂල් වේරියා එකත් එක්ක අපි ඔයාගෙන් ප්‍රශ්න ටිකක් මේ ගන්න කියලා බැලුවේ උත්තර ටිකක් කට්ටිය බොන්සායි කට්ටිය අපි කරනවා කරාට මේ ශාක සම්බන්ධයෙන් දැනුම පොඩ්ඩක් ඇත්තටම අඩුකමක් තියෙනවා දැනගෙන අපි ගියොත් එහෙම අපිට හොඳ ගමනක් යන්න පුළුවන් හින්දා දැන් ඇත්තට දැන් අපි YouTube channel අපි ගොඩක් වෙලාවට බලනවා මේ follow කරනවා මේ විදේශීය YouTube channel එතකොට ඒ වගේ සාමාන්‍යයෙන් තියෙන ගස් සාමාන්‍යයෙන් අපේ පරිසරයත් එක්ක ගැලපෙන්නේ නැහැ. යාලා ගන්න සමහර ටෙක්නික්ස් සමහර දේවල් අපිත් එක්ක අපේ ගස්වලත් එක්ක සමහරලාට ගැලපෙන්නේ නැහැ. අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්ද අයියා මේ ඇත්තටම දැන් අපේ කොහොමද මේ ශාක විවිධත්වයක් තියෙන්නේ මේ අපේ මේ අපි සමකය ආශ්‍රිත රටක්. එතකොට දැන් යුරෝප් වල තියෙන ශාකයි ඊට පස්සේ අග්නිදිග ආසියාවේ තියෙන ශාකයි ඔහොම අපේ ශාකවල විවිධත්වයක් තියෙනවා නේද අපිට චුට්ටක් ඒ ගැන අපිට ඇත්තටම ගත්තට ලංකාවේ සෑහෙන හොඳ ශාක සඳහා හොඳ දේශගුණයක් තියෙනවා ඕනම අපිට සාමාන්‍යයෙන් බීජයක් පැල කරගන්න පුළුවන් අත්තක් පැල කරගන්න පුළුවන් අපේ සමග ආශ්‍රිත රටක් හින්දා අපිට මේ ගොඩාක්ම තියෙන්නේ අපේ මේ දකුණු ආසියාවේ ගත්තට පස්සේ අපිට ගොඩක් ඍතු ભેදයක් නැහැ. ඒක අනුව අපේ ලංකාවේ පුංචි උනාට ලොකු ගහණයක් තියෙනවා. සෑහෙන ශාක විවිධත්වයක් තියෙනවා. ඒ විවිධත්වෙනුත් අපිට සෑහෙන නිතර දෙවෙලි දකින්න පුළුවන් ගස් වර්ග අපි අද කතා කරන මාතෘකාව බොන්සායි වුණාට බොන්සායි සඳහා සුදුසු ශාක වර්ග විශාල ප්‍රමාණයක් තියෙනවා. අපිට ඒක ලොකු භාග්යක් මේ බොන්සායි වල සඳහා සුදුසු ශාක තිබීම දැන් උදාහරණයක් වශයෙන් අපිට යුරෝපය වගේ රටක් ගත්තොත් ජපානය වගේ රටක් ගත්තොත් ඒවා වැඩිපුරම තියෙන සයිප්‍රස් වර්ග විතරයි. ඒකම ඇති අපිට උදාහරණයකට ගන්න අපිට ඔච්චර ගස් කොළන් තිබිලත් අපි නිකන් මේ වාව් නියමයිනේ අර එහෙම ගන්න මේ නිකන් සයිප්‍රස් ගහකට අපේ තියෙන ඕන තරම් ගස් වර්ග නුග පළු වීර කුඹුක් ඇහැටු වර්ග ඕන තරම් තියෙනවා. ලංකාවේ තියෙන වර්ග 30කට වැඩිය මේ නුග වර්ග විතරක් බොන්සයි කරන්න ගන්න පුළුවන් වර්ග. අපිට ඒකින්ද හොඳ අස්වැසිල්ලක් මේ බොන්සයි සඳහා අපේ ලංකාවේ ශාක ගහණය. ඊට අමතරව පොඩි මිනි බොන්සයි සඳහා ඔය රයිටියා වර්ග එකලයිප්පා වර්ග එකලයිප්පා කොහොම සියාමෙන්සිස් කියන එක තමයි ගොඩක්ම එහෙම මේ දැන් ඔය මේ බ්ලූබෙල් පිටර විදේශීය ශාක වර්ග සෑහෙන තියෙනවා. ඒවත් උපයෝගී කරගෙන අපි හොඳ ගමනක් යමු මේ අපේ ඇත්තරම මේ හීන් තඹලත් බොහොම හොඳ ශාකයක් තමයි බොන්සයි සඳහා කරන්න ගන්න පුළුවන් එකක්. එතකොට දැන් සමහරෙන් අයියා මේ අපි දැන් ඔය මේ විදේශීය මේ channel වල සමහර තියෙන තාක්ෂණික කරුණු ඒ සමහර ගස් වලට අපිට ඒ විදිහටම මෙහිදී අපිට යොදන්නත් බෑ නේද සමහර දේවල් එහෙම ඇප්ලයි කරන්න බෑ ඊට වැඩිය වෙනස් ක්‍රම තියෙනවා අපිට ලේසි ඇත්තටම මේගොල්ලෝ සෑහෙන වැඩ දාන්නේ එකම ගහ බේර ගන්න අපිට එච්චර වැඩ දාන්න නැතුව ලේසියෙන් ලස්සන බොන්සයි නිමා කරගන්න පුළුවන් අපි දන්න අලුත් අපේ කට්ටියක්ද එක එක ක්‍රම හොයා ගන්නවා ඒ වගේ දේවල් ඉතින් අපිට හොඳම දේ තමයි
පරිණත කෙනෙක්ගෙන් එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක්ගෙන් පොඩ්ඩක් දැනගෙන මේ කොහොමද හදන්නේ කොහොමද පැල කරගන්නේ අත්තක් කොහොමද ඉක්මනට පැල කරගන්නේ කොහොමද ඉක්මනට බොන්සයි එකක් නිම කරගන්නේ කියලා ඒ අදහස් ටික දැනගෙන අපිට බොන්සයි හොඳ ගමනක් යන්න පුළුවන් පළපුරුදු අනුව මේ අර නිකන් ඔහේ හිතුමතේට සමහරලාට අපේ YouTube channel බලලම කරන්න බෑ apply කරන්න බෑ 150ක් ඒක පුළුවන් 150ක් අත්දැකීමෙන් පුළුවන් කියලා තමයි මගේ මතය. එතකොට දැන් අපි දැන් මේ වගේ කරන දේවල් වලින් අපේ කට්ටියන්ට පුළුවන් දැන් ඔයාලා වගේ ප්‍රවීණ කට්ටියන්ගෙන් අත්දැකීම් තියෙන කට්ටියන්ගෙන් මේ කියන අත්දැකීම් එක්ක තමන්ගේ ගමන මේ ඉක්මනින් යන්න නේද? ඒ කියන්නේ අනිවාර්යයෙන්. ඔව්. අත්දැකීම් අපෙන් අහුවොත් ඕන දෙයක් කියලා දෙනවා. ඒක හැබැයි මේ ඒක හරියට දෙයක් නිකන් අර මේ කඩදාහියක් ලිපේ දාලා අරකට මොකද කරන්නේ මෙන්න නම් මං ගහ කැපුවා මේ ගහ උගුලන් ඇවිල්ලා මුදුන් මුලක් කපලා ඔක්කොම කරලා ගහ පෙන්නලා අහනවා මේකට මොකද කරන්නේ කියලා. එහෙම නෙමෙයි ගහ උගුලන්න කලින් හරියට දැනගන්න ඕන කොතනින්ද කපන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය තැනින් කපලා ඇවිල්ලා අපිට පෙන්නුවට වැඩක් නෑ. අර ලෙඩෙක් මේ ડોක්ටර් කෙනෙක් ගාවට ගෙනියනකොට ලෙඩාව වැටිච්ච ලෙඩෙක් මේ කකුලෙන් ඇදලා අරගෙන ගෙනිහිල්ලා මෙන්න ડોක්ටර් ගෙනාවා කියලා නෙමෙයි. අපි ප්‍රථමාතාර දෙන හැටි කියනනේ ලෙඩෙක් වැටුණාට පස්සේ ගහකින් කවුරු හරි කෙනෙක් වැටුණාට පස්සේ පැතිරි ලෑල්ලක් උඩ තියලා ගේන්න එහෙම කියලා ඒ වගේ තමයි මේක සාකත් මේ ඕනෝන විතර උදුරලා කරලා ගලවලා කපලා කොටලා එහෙම ඇවිල්ලා පෙන්නලා හරියන්නේ මේකට මොකද කරන්නේ සමහරවිට හොඳ ලස්සන ශාක අපි ළඟත් නැති ශාක වර්ග තියෙනවා කැලෑවල හරි මන්නම් කියන්නේ කැලෑවලින් ගලවන්න කියලා සමහර කට්ටිය ගලවන් ඇවිල්ලා පෙන්නනවා ඒක අන්තිමට එයාටත් නැහැ කැලේටත් නැහැ. ඔව් ඒක තමයි දැන් ගොඩක් කලාට ඔය සමූහේ දාන සමහර කට්ටිය මේ ඇතර ඒ දාන එකෙන් දන්නවා එයා ගහක් හදන්නවත් දන්නේ නැති කෙනෙක් කියලා අර ආසාවට අනිවාර්යෙන්. ඔව් ඒක එයාටත් නැහැ කැලේටත් නැහැ. ස්වභාව ධර්මයටත් නැහැ එයාටත් නැහැ ඒක හින්දා හරියට ගහ ඉතුරු වෙනවා නම් කාගාව හරි ගහ ඉතුරු වෙනවා නම් මම කැමතියි ඒක හරියට දැනගෙන සමහරලාට මුල් භාගයක් කපලා ඇවිල්ලා ඊගාව පාර ගිහිල්ලා එහෙම කරලා නැත්නම් මුල් දිගට ගෙනල්ලා කෙලිම ප්‍රොපගේට් කරලා දනු දැම්මට පස්සේ ගහ පෙන්නලා අහන්න දැන් මොකද කරන්න කියලා මේ ගහ ඔක්කොම මොකද නොදැන ගලවගෙන ඇවිල්ලා ඊට පස්සේ අපි ඔක්කොම ප්‍රොපගේට් කරන හැටි මුල් කපන හැටි අතු කපන හැටි ඔක්කොම කරලා දීලා කියලා ඉවරලා ඊට පස්සේ දෙවනු ආයි කියලා දෙනවනේ යාට බොන්සයි කරන හැටි. ඔව් අපේ ඔය අලුතෙන් කට්ටියන්ට හොඳ මේ කතාවක් කිව්වේ. ඉතින් අපි මේ ඇත්තටම මේ ගහක් ගලවනකොට ඊට කලින් අපි මේ ඔක්කොම කරුණු ටික දැනගෙන එතෙන්ට ආවනම් එතකොට ගොඩක් හොඳයි නේද? මේ අපරාධේ වෙන හින්දා අපි අයියා තව චූටි දෙයක් බොඩි ප්‍රශ්නයක් මම අහන්නම්. දැන් අපි ගහක වැදගත්ම කොටස තමයි ගහේ තියෙන කොළ. එතකොට දැන් අපේ කට්ටිය දැන් අපි කියනවා කොළ අඩු කරගන්න කොළ කප්පාදු කරන්න කියලා සම්පූර්ණ කප්පාදුවක් කරන්න කියනවා කොළ භාගයට සමහර කට්ටිය කපනවා කොළ ඉතුරු කරලා කපනවා ඇත්තටම ගහ දැන් අපේ සමහර කට්ටිය ඇත්ත මේ උද්භිද ඒ පැත්ත කරපු කට්ටිය මේ ගැන දන්නවා ඇති. හැබැයි අපි මේ නොදන්න කට්ටියන්ටත් මේ දැන් එක එක ශේෂ්ත්‍රවල ඉන්න කට්ටිය මෙතෙන්ට ඇවිල්ලා ඉන්නවනේ. එතකොට අපි පැහැදිලි කිරීමක් කරමු මේ ගහක මේ සමහර දැන් මේක අහනකොට සමහර කට්ටියන් හිතෙන්න පුළුවන් මේ මොකද්ද මේ අහන්නේ කියලා. හැබැයි මෙතන වැදගත්ම කරුණ මම මේ අහන්නේ ගහක මේ කොළවල තියෙන වැදගත්කම මොකද්ද? කොළයකින් ඇත්තටම වෙන කාර්යය මොකද්ද කියලා අපි දැනගත්තොත් වඩාත් හොඳයි කියලා ඉතින් අපි මේ ආධුනික කට්ටියන්ට මොකද මේ කොළයකින් මොකද්ද වෙන්නේ? කොළ වලින් මොනවද වෙන්නේ ගහකට? ඔය ඒක සෑහෙන ඔය ආධුනික කට්ටියටයි සමහර ප්‍රවීණ කට්ටියක් ඉන්න සමහර වෙලාවට ඔක නොදන්නවා වෙන්න පුළුවන්. අපිට නිකන් සාමාන්‍යයෙන් අතපය කපලා දැම්මා වගේ දෙයක් තමයි ඔය ගහක පත්‍ර ඉවත් කරාට පස්සේ වෙන්නේ. ගහේ හොඳ වෙලාවට ඒගොල්ලෝ අලුතෙන් පත්‍ර දෙනවා අපේ අත් දෙක කැපුවොත් අපේ අත් දෙක අලුතෙන් වැවෙන්නේ නැහැ. ඒ දෙකෙන් තමයි එයා ඔක්කොම ආහාර සපය ගන්න. අපි අත් දෙකෙන් තමයි අපිට ආහාර සපය ගන්න. ඒ පත්‍ර වලින් තමයි ගහට ආහාර නිෂ්පාදනය කරගන්නේ. කෙටියෙන්ම කියනවා නම් ඒක තමයි ගහේ පත්‍ර වලින් කරන්නේ තමන්ට ආහාර නිෂ්පාදනය කර ගැනීමක් තමයි. අපි පොහොර දෙනවා කියන්නේ ආහාර ඒක අමතර දෙයක්. නැත්තම් එයා මුල් වලින් ආහාර ගන්නවා 100ට ප්‍රමාණයක්. ඒක එයා ගන්න ඉතින් අර ගහකින් වැටෙන කොළයක් අපි උදාහරණයක් වශයෙන් වනාන්තරයේ තියෙන ගහක් ගත්තොත් එයාගේම කොළයක් හරි වෙන ගහක කොළයක් වැටලා හරි ඒක කොම්පෝස්ට් ඉදිරියපත් වුණාට පස්සේ තමයි එයාට ආහාර ලැබෙන්නේ. ඊට අමතරව පස් වලින් ලැබෙන එයාට අවශ්‍ය මූලික තියෙන කෙමිකල්ස් ටික ඒකට අමතරව එයාට අවශ්‍ය මේවා තියෙනවනේ නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් උදාහරණයක් වශයෙන් ගත්තොත් ඒ තුන ලැබෙන්න එයා ලබා ගන්නවා පත්‍ර වලින් මුල් වලින් ඔය දෙකෙන් තමයි ලබා ගන්නේ. අපි අත් දෙක කැපුවා කියන්නේ කකුල් දෙකෙන් හිටගෙන ඉන්න පුළුවන්. ඒ කියන්නේ මුලෙන් ගහ තියෙනවා. අර එයාට
බහුලවම යා ගන්න පාත්‍ර මගින් තමයි ගොඩක් යා නිෂ්පාදනය ක්‍රියාවලිය කරගන්නේ. එතකොට මම එතනින්ම අනිත් ප්‍රශ්නේ අහන්නම් අයියා. දැන් අපි අපේ කට්ටියන්ට තියෙන ප්‍රශ්නයක් තමයි දැන් මේක වැදගත් ප්‍රශ්නයක් කියලා මම හිතනවා. දැන් අපි වගේ මේ ගහක වැදගත්ම කොටසක් තමයි මේ කොළ. එතකොට මේ බොන්සායි කරනකොට කොළ කප්පාදුවක් කරනවා. එතකොට අපි විලේද අයියා දැන් අපේ සමකේ ආසන්නයේ තියෙන අපේ ශාක ගහණයක් තියෙන රටක් අපි වැඩිපුරම මේ බොන්සායි කරන්න ගන්න අපේ දේශීය ශාක කියලා හිතුවොත් අපි කියන්නේ අවුරුද්ද පුරාම කොළ තියෙන ශාක තමයි අපේ තියෙන්නේ. එතකොට අපි කොයි වෙලාවේද මේ කොළ කප්පාදුවක් නැත්තම් මේ අපි කප්පාදුවකට යන්න හොඳ. ඒ කියන්නේ දැන් ගහට අවශ්‍ය හැමදේම ගන්නේ කොළ වලින් නම් අපි කොළ ටික කප්පාපුවාම සමාට ගහේ ක්‍රියාකාරීත්වය කියන්නේ කොළ වලින් වෙන වැඩේ වෙන්නේ නැහැ. හැබැයි ගහ මැරෙන්නේ නැතුව තියෙනවා ගහේ ශක්තිය ගත්ත ශක්තියත් එක්ක. ඉතින් අපි අර කප්පාදුවක් කරන්න වඩාත්ම සුදුසු කාලය මොකද්ද? කොළ කප්පාදුවක් කරනවා නියම බොන්සායි ගහක තමයි. අපි බොන්සායි ගහක කොළ කුඩා කරගන්න ඕන නම් ඒක තමයි සම්පූර්ණ කොළ කප්පාදුවක් යනවා කියන්නේ ඒකයි. කොළ භාගයට කප්පාදුවක් කිරීම කියන්නේ ගහ බාල කිරීමක් විතරයි. අපිට හොඳට හැදුණු වැඩිණු ගහක සම්පූර්ණම කොළ ඩිෆෝලියේට් කරනවා කියන්නේ සම්පූර්ණ කොළ එකක්වත් නැතුව ඔක්කොම හූරලා ඒතර ගහේ නියම ස්වරූපය අපිට පේනවා. අතු වැඩි නම් අතු දිග නම් නවන්න ඕන අතු අර එහෙම ඔක්කොම ටික කරගෙන සම්පූර්ණම කොළ ටික එකක්වත් නැති වෙන හින්දුවට පස්සේ එයා ඊගාව දළු සෙට් එක ඊටාම කුඩාවට තමයි එයා ලබා දෙන්නේ. එයා ඒ කියන්නේ මේ එයාට කොළයක්වත් නැතුව තිබිලා ඊගාවට එනකොළ ඊට වඩා පොඩ්ඩක් කුඩා කරලා තමයි එයා දෙන්නේ. අපිට ඒක තමයි තියෙන්නේ මේ කොළ කප්පාදුවෙන් කිරීම කරන්න ඕන සාමාන්‍ය නියම බොන්සායි ගහක පමණයි. ඊට අමතරව මේ නිකම් ට්‍රේනින් වෙන ගස්වල කොළ සම්පූර්ණව කප්පාදුව කිරීම කිසිම තේරුමක් නැහැ. නෑ මං එතන අයියා ඔය ඒකත් එක්ක මං අහන්නේ දැන් අවුරුද්දේ කොයි කාලෙද මේ වඩාත් හොඳයි කියන්නේ දැන් අපි අපිට සාමාන්‍යයෙන් එහෙම දෙයක් කරනවා නම් හොඳ සාමාන්‍යයෙන් වැස්සක් කිට්ටුවදී අපි දන්නවනේ දැන් සාමාන්‍ය කුඹුරු කරන කාලේ අපේ ලංකාවේ 150කටත් වැඩිය තියෙනවනේ ගොවිතැන. ඒතකොට ඒ කට්ටිය දන්නවා මේ දැන් මෙන්න නොවැම්බර් මාසේ පළවෙනි සතියේ ඉඳලා වහිනවා. අපි දන්නවා එතකොට අපිට පුළුවන් ඔක්තෝබර් මාසේ අන්තිම අල්ලලා නොවැම්බර් මාසේ පළවෙනි සතිය වහිනවා නම් ඊට සතියකට විතර කලින් කොළ කප්පාදුවක් කරලා පස්සේ අර කැපුම් තල් ඔක්කොම සුව වෙලා ඔන්න වස්ස නියමට ලැබෙනවා. එතකොට ගහ හොඳට දළු දාලා එනවා. ඒක තමයි නියමටම සුදුසු ගහ කප්පාදු කරන්න මේ දළු කොළ භාගයට හරි සම්පූර්ණම හරි කරනවා නම් හොඳම කාලයක් තමයි වැස්ස දවස් පටන් ගත්තට පස්සේ කප්පාදු කරන්න යන්න එපා. එතකොට ගහට දිලීට හානි වෙනවා වැඩි. අපි කට්ටියනෝ දැනගන්න ඒ කියන්නේ මේ එතන කප්පාදුව කරනකොට අවුරුද්දේ කොයි කාලෙද කරන්න කියන එක ප්‍රශ්නෙට උත්තරයක් හම්බුණා. එතකොට තවත් චූටි දෙයක් දැනගන්න ඕන අය දැන් සමහර ගස්වල අපි මේ රැමිෆිකේෂන් ඒ කියන්නේ අපි අතු වැඩි කරගන්න මේ අතු හදාගන්න අපි අතු කප්පාදුවයි කොළයි ඔය ඔක්කොම අයින් කරලා කප්පාදු කරනවා. හැබැයි සමහරලාට සමහර අතු තියෙනවා සමහර අත්තක් කපපුවාම අපිට අතු දෙකක් තුනක් නෙවෙයි එන්නේ එක අත්තයි තමයි එන්නේ. සමහර අත්තක් කපපුවාම අපිට අර විදියට අතු කිහිපයක් එනවා. මේ දැන් සමහර කට්ටිය මේ අත්දැකීමෙන් දන්නවා ඇති මේ ඒ ඔය ප්‍රශ්නේ තියෙනවා. ඒ ප්‍රශ්නේ අපිට උත්තරයක් අපි චමිලයි කියනවා නම් මොකද්ද දැන් මේ අපි අත්තක් ඒ විදියට කපනකොට අනිත් එක තව එතන තව කාරණයක් තියෙනවා. දැන් අපි සම්පූර්ණ අතු ටික කොළ ටික අයින් කරා කියලා එතන අතු ඉකල්ලා කොළ අත්තේ අගත් කපනවා. කපපුවාම සමහර අතු ඔය වගේ මේ එක අත්තක් දෙනවා සමහර වෙලාවට සමහර ඒ අත්ත මැරිලත් යනවා. ඉතින් සමහර වල ඉතින් මේ මොකද්ද එතන මේ විද්‍යාත්මක කාරණේ මොකද්ද එතන වෙන්නේ අතරම? අපි අත්තක් කපනවා නම් සාමාන්‍යයෙන් දළු ගන්න එක්ක ලේයර් එකක් දාන්න හරි හිතාගෙන හරි එහෙම ක්‍රියාවලියක් කරනවා නම් පොඩ්ඩක් ගහේ සරු අතු තමයි කපා ගන්න ඕනේ. ඕනට වඩා අපිට ඊට පස්සේ අනිත් එක ගහේ අපි මේ සරු අත්තක් කපනවා කියන්නේ මේ ඒකෙන් අපිට ඊට පස්සේ දළු ඊට වඩා වැඩි ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. දැන් අපි පැල කරන්න ගන්නවා නම් හරි ඉවත දමනවා නම් හරි ඒක ගැටලුවක් නැහැ. දැන් මම පෙන්නන්නම් ඒ වගේ කප්පාදුවක් කරන්න තියෙන ගහක් මෙතන. දැන් ඒ මෙතනින් මට කප්පාදු කරගන්න ඕන මම එතනින් ලේයර් එකක් දාලා තියෙන්නේ. දැන් එතනින් මේ අතු දෙකක් ඇවිල්ලා තිනවා.
මේ ඇත්තෙත් එහෙමයි. මේ ඇත්තේ අතු 4ක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේ සරු අත්තක් කැපුවට පස්සේ එයා හොඳට දලු දානවා. ඒ කියන්නේ මේ අත්තට ශක්තිය තියෙනවා තව අණු අතු හදාගන්න. නැත්තම් අර හදාගන්න. ඉති අත්තක් අපි කරොත් එහෙම යා ඒ තනි අත්තක් දීලා නිකන් ඉන්නවා නේද? ඔව් දැන් අපි මේ චූටි අත්තක් කැපුවොත් සමහරවිට එයාගෙන් දැල්ලක් එන්නෙත් නැතුව ඉන්න පුළුවන්. මැරලා යනවා. දැන් එයාට ඊට වඩා ලේසි ඒවා තියෙනවා මේ පෝෂණය කරන අතු දාලා එයා හදා වඩා ගන්න ඊට වැඩිය හොඳ කට්ටිය ඉඳෙද්දී අර දුර්වල කෙනෙක්ව එයා මේ වැඩි දියුණු කරගන්න ගන්නෑ. එයා කැමති නෑ එහෙම. එයා ඒක අතහැරලා දානවා නේද? අතහැරලා දානවා. අපි වුණත් දැන් සාමාන්‍යයෙන් දුර්වල අපි බලු පැටියෙක් ගන්න යනවා. අපි එතන ඉන්න හොඳම කෙනානේ ගන්නෙ. ඔව්. දුර්වල කෙනාව ගන්න නෑනේ. ඔව්. ඔහොමම ගිහලා අන්තිමට එයා ඉතුරු වෙනවා. ඒ වගේ දෙයක් තමයි අපි අත්තක් කප්පාදු කරනකොට බලලා හොඳම සරුම අත්ත තමයි කප්පාදු කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ අතු වැඩිපුර දාගන්න ඕන නම් ලේයර් එකක් දාන උනත් ගහේ හොඳම ලා සරු අත්ත තමයි දාන්න ඕනේ. එතකොට අනිත් එක මේ අපි බොන්සයි කරන කට්ටියන්ටත් මේ අයියාගේ අර ගහත් මේ උදාහරණයක් නිකන් අත්තක් කපලා දාන්න නැතුව පොඩි ලේයර් එකක් කරනවා නම් තව ගහක් අනිවාර්යයෙන් ගන්න පුළුවන් නේද? නිකන් කපලා දාන්න යන්න එපා. දාන්න නැතුව පොඩි ටයිම් එකක් ඇයි ඔයාලට දවස් 20ක් 21ක් ලේයර් එක මුල්ලා දින්නේ ඇයි? හැබැයි ඔයාලට මේ තව ගහක් ගන්න පුළුවන් නේද? තව ගහක් හදා ගන්න පුළුවන්. මේ දැන් මම මේ තියන්නේ තව අත්තක් ට්‍රේනින් කරපු එකක්. ඔව්. දැන් මේකේ හොඳටම අතු ටික නියමටම පිහිටනවා. වමට දකුණට මූණට වමට දකුණට මූණට මේක නත්තල් ගහ වගේ උඩටම තියෙනවා. ඔව්. සෑහෙන නියම ෆීචර්ස් එක. දැන් මම ඒ අතු ටික එහෙම ඉතුරු කරලා කප්පාදු කරලා මේක ලේයර් එකක් දාලා තියෙන්නේ. දැන් මේ ලේයර් එකේ මුල් ලැබිලා තියෙනවා. ඒක කපලා අයින් කරලා නේද? මේ කපලා දැන් මම ගත්තා ඒක පොට් කරන්න. දැන් මේකේ මේ මුල් ලැබිලා තියෙන ඔයගලන්ට පේන්නේ මේ. ඔව්. අයියා මේ ඔතනම මම එහෙනම් ඊගා ප්‍රශ්නෙත් අහන්නම් ඔය ලේයර් කතන්දරේ ආපු හින්දා. දැන් අපි අයියා කට්ටිය දැන් අපි මොකක් හරි අහනකොට මේ ගහක් හදාගන්න මොකද කරන්න ඕනි කියනකොට අපි කියනවා මේ එයා ලේයර් එකක් කරන්න එයා ලේයර් එකක් කරන්න කියලා කියනවා. ලේයර් එකක් කරනකොට එතන පොඩි මේ අපි කියනකොට කියනවා මේ ලේයර් එක කරනකොට කඳේ වටයක් අයින් කරගන්න අයින් කරලා කඳට යනකම්ම ඒක සූරන්න කියලා ඉවර වෙලා. එතකොට මේ ඇයි එහෙම කියන්නේ? දැන් සමහර ගස්වල අපි ලේයර් එකක් දාපුවාම සමහරලාට මේ දෙක එකට හා වෙනවා. හැම ඇවිල්ලා එකට හා වෙනවා. ටික දවසක් අපි බලන් ඉන්නවා. බලන් හිටියට අන්තිමට බලනකොට ඒ දෙක හා වෙන්න හැම වගේ හැදිලා. මේ එතකොට ඔතන මොකක්ද අයියා එතන ඇත්තටම මේ ලේයර් එකක් වහම එතනින් මුල් වෙන්න හේතුවයි ඒ ක්‍රියාවලිය ගහෙන් ගහට වෙනස්. ඒක ඇවිල්ලා දැන් අපි ගහක පොතු වලයක් අයින් කරනවා. ඒක දැන් උදාහරණයක් වශයෙන් කැන්ඩල් නට් එකක් වගේ ගත්තොත් එතකොට තව ලාජස්ටෝමියා කියන්නේ අපේ මුරුත වගේ වර්ග ටක් ගාලා ඒකවල කැම්බියම් පටලේ චූටි කෙන්දක් හරි ඉතුරුනොත් ටක් ගාලා ගිහිල්ලා කැපුම් තලේ යට පොත්තත් එක්ක හා වෙලා එයා සම්බන්ධ වෙලා ඒ අත්ත ආපහු පෝෂණය වෙනවා. එතන මුල් වෙන්න අර එතන කැලස් එකක් ඇති වෙන්නේ නැහැ. එයාට පෝෂණය තියෙන හින්දා එයා එතන කැලස් එකක් තමයි මුලින්ම හදන්නේ. ඒ කැලස් එකෙන් තමයි මුල් වෙන්නේ. ඔව්. එතන පැලමදයක් වගේ කොරි වෙලා ඇවිල්ලා ඒකෙන් තමයි මුල් වෙන්නේ. එහෙම අවස්ථාවක් හැදෙන්නේ නියමටම අර කැම්බියම් පටලේ හූරලම පොත්ත විතරක් නෙමෙයි කැම්බියම් පටලෙම හූරලා අයින් කරනවා. සමහර ගස්වල ඔය කැම්බියම් පටලෙත් එක්ක පොත්ත එනවා. සමහර කැම්බියම් පටලේ ගහේ අරටුවට සම්බන්ධ වෙලා තියෙනවා නැත්නම් පොත්තට සම්බන්ධ වෙලා තියෙනවා. අපි කපන්න ඕන ගානට පොතු වලේ අයින් කරනකොට මේ ඒ පොත්ත ගහේ කඳටම මේ වදින්න ගහන්න ඕනේ. ඊට පස්සේ පොත්ත හරියටම යවා ගන්න පුළුවන්. එහෙම යවුවට පස්සේ අපිට සාර්ථක ලේයර් එකක් දාගන්න පුළුවන්. නැත්නම් කොහොම කරත් සමහර වර්ග තියෙනවා කැලස් එක හැදිලා ගිහිල්ලා හිමීට ඊගාවට යට පොත්තට සම්බන්ධ වෙලා ඒක මුල් වෙන්නේ නැති වෙන්න. එතකොට දෙපාරක් ලේයර් කරන්න ඕන එහෙම වර්ග. එහෙම නැත්නම් අරක තමයි හොඳටම හුරන්න ඕන පොත්ත ගහලා හොඳට හුරලා ලේයර් එක දැම්මොත් සාර්ථකයි වෙන්නේ. ඔය එතන දැන් මේ චන්ද්‍ර කියපු කතන්දරයක් මතක තියාගන්න. දැන් අර මේ දෙක හා වෙනවා වගේ නම් ආපහු සැරයක් එතන කපලා ලේයර් එකක් දාන්න. එතකොට ගොඩක් වෙලාට ආයෙ මුල් වෙනවා නේද? කැන්ඩල් නට් වල මටත් එහෙම දෙයක් වෙනවා පස්සේනේ. මේ ඒක හා වුණත් අය කරලා පුවම ආයෙ මුල් වෙනවා. ඉතින් එතකොට අය මට ඕක ෆීකස් වලත් බලපාන නියම කාලෙට කැපුවේ නැත්නම් ෆීකස් වලත් ඕක වෙනවා. මුලක් ගිහිලා යට පොත්තත් එක්ක සම්බන්ධ වෙච්ච ගමන් ආපහු එයාගේ අතනින් මුල් එහෙම අඩු කරනවා. ඊට පස්සේ ආර්යගේ පෝෂණය යට පොත්තෙන් ඇවිල්ලා සම්බන්ධතාවය අලුත් වෙනවන්නේ. ඒකට යට පෝෂණය හින්දා එයා අලුතෙන් මුල් ඇවිල්ලා පෝෂණයක් ගන්න හදන්නේ නැහැ.
එතකොට අයියා මේ දැන් අපිට දැන් ඔතන ඔයයි මා අර ඊයේ කතා කරපු විදිහට දැන් අපිට ඕනනම් කොතරින් හරි අත්තක් ගන්න අපිට ඔව්. මේ ඔයා මට කිව්වනේ දර මම නම් ඔව් කරේ ඔව් මම කරේ අපිට අත්තක් සම්පූර්ණ ගන්න ලේයර් ඕන නම් එකක් ගන්න. සම්පූර්ණම ගහන්න නැතුව ඔව්. පොතු වලෙන් භාගයක් ගහනවා. ඔව්. එතකොට එතන යටින් හැබැයි ඒක හරියටම අපි ගහන්න ඕන අර පර්වයක් ගාවින් කොළයක් හැලිච්ච තැනකින්. ඊට උඩින් නේද? හරියටම. ඊට උඩින් ගහන්න ඕනේ නේ. ඔව්. ඔව් දැන් මෙතන තියෙන කොළයක් හැලිච්ච තැන. ඔව්. මෙතනින් අනිවාර්යෙන් දැල්ලක් එනවා. අපි මෙතනට උඩින් පොතු වලෙන් භාගයක් ගහන්න ඕන. ඒ පැත්තෙන් අයින් කරා නම් හරි. දැන් අපි නොදැනුවත්කම පොතු වලෙන් භාගයක් නේ ගහන්න කිව්ව කියලා කොයි හරි පැත්තකින් යකට හරියන්නේ නැහැ. ඒක ගහනවනේ මෙන්න මේ දැල්ලක් එන්න හදන තැනට මම කොළයක් වැටිච්ච තැනින් නේද? වැටිච්ච තැනින් එතනට සාමාන්‍යයෙන් සෙන්ටිමීටරයක් විතර වගේ උඩින් පොතු භාගයක් ගහුවනම් හරි පොතු වලෙන් භාගයක් ගහුවනම් හරි. හොඳ මේ කරුණක් කිව්වේ දැන් ඔය අතු එන්නේ නැති තැන් වලින් ඔයාලට අත්තක් ගන්න නම් ඔන්න එක ක්‍රමයක්. එතකොට අයියා මට පොඩ්ඩක් කියන්න දැන් අපේ කට්ටියන් ඔය කැම්බියම් පටලේ කියන එක මොකද්ද මේ ගහේ වෙන්නේ මොනවද ඒකේ ගිනියන්නේ දැන්? ඒක තමයි ගහට ආහාර ජලය ඔක්කොම ගෙන යන්නේ ඉතින් ඒකෙන් තමයි. ඇත්තටම කඳෙන් කෙරෙන්නේ අරටුවෙන් කෙරෙන්නේ ශක්තිය අත දරාගෙන සිටීමක් පමණයි. ආහාර ජලය ඔක්කොම ගෙනියන්නේ කැම්බියම් පටලේ පොත්ත හරහා තමයි ගෙනියන්නේ. හරි එතකොට මේ අපි දැන් ඇත්තටම පොතු වලයයි ඔක්කොම කැම්බියම් පටලේ ඉවර කරන ඉවත් කරනවා කියලා කියන්නේ උඩට ජලයයි පෝෂණයයි අනේක සම්පූර්ණයෙන් මෙතන එන හිටිනවානේ. උඩට මේ එන හිටිනවා. ඔව්. එතකොට අයියා මේ අපි හරියටම ඒක අපිට දැනගන්න පුළුවන් ඒක මේ කැම්බියම් පටලේ පොත්ත හරියටම අයින් කරලා ලේයර් එකක් ගහුවට පස්සේ ඒ අත්තේ අග්ගිස්සේ දැල්ල එහෙම්මම නවතිනවා වැඩිමක් සිද්ධ වෙන්නේ නැහැ. හරිය ඒක ආපහු වැඩිමක් සිද්ධ වෙනවා කියන්නේ හරියට අතනින් ලේයර් එක වෙලා නැහැ කියන එක. ඔව්. එතකොට නැත්තම් අර මුල් එන්න ගත්තට පස්සේ අතන උඩ වර්ධනයක් ආයෙ පෙන්නනවා අපිට නේ. එතනින් පෙන්නනවා. ඔව්. එතනින් හොයාගන්න පුළුවන් නේ මුල් එනවා කියලා. පුළුවන්. ඔව්. හරි. ඒකත් තමයි අපි ට්‍රාන්ස්පරන්ස් පොලිතින් එකක් දාන්නේ මුල් ආවට පස්සේ ටක් ගාලා කපලා අරන් ටක් ගාලා පැල කරගන්න පුළුවන්. නැත්තම් ඕක කොහොම තියලා ආපහු අපිට අවශ්‍ය කාලේ පයින්නවා. එතකොටත් ලේයර් එක කපලා තේරුමක් නැහැ මුල් ටික මේරුවට පස්සේ ආපහු කිරිමුල් එයා දාන්න බලන්නේ නැහැ. සමහරවිට එහෙම මුල් නරක වෙලා යනවා කැඩෙනවා එක ඒවා තියෙන ඒ නියම කාලෙදි කපා ගන්න ඕන නෙලා ගන්න ඕන ඒක. ඒ කියන්නේ කොහොමද සාමාන්‍යයෙන් ගහෙන් ගාට නම් ඕක වෙනස් වෙනවා. මේ සාමාන්‍යයෙන් අර ඔයා කියපු කරුණ වැදගත් කරනවා. ඒ කියන්නේ ලේයර් එකක් කරලා අපි කිරිමුල් තියෙන කාලෙම ඒක අරගෙන ඉවර වෙලා මේ පොට් කරන්නේ. දැන් අර ඒක තමයි මම මේකත් පෙන්වන්න ගෙනාවේ. දැන් මේකේ නියම කිරිමුල් තියෙනවා. ඔව්. ඒ කියන්නේ සුදු පාට මුල් නේද? සමහර වෙලාවට ඕ දුමුරු පාට වෙලා සෑහෙන්න කල් යනවා. එතකොට අර මුල් කැඩෙන්න බලන. දැන් මේ කිරිමුල් කැඩුනත් ගැටලුවක් නැහැ. ටක් ගාලා ආපහු එයා රිකවර් වෙනවා. මේ අලුතෙන් ඒ කැඩිච්ච තැනින් ආපහු මුල් ටිකක් දාලා හදා ගන්නවා. අර මුල් ටික මේරුවට පස්සේ කැඩුවට පස්සේ සමහරවිට එතනින් මැරෙන්න බලනවා. ඒකත් උන් කාරණයක්. මේ දැන් අපි තව ඊයේ අපි දෙයක් කතා කරා. ඒකත් අපි මේ අපේ ඉන්න සමාජිකයන්ට කියමු මේ ගස්වල අතුයි මේ මුළුයි අතර තියෙන සම්බන්ධය කියනනේ බැලන්ස් එකක් තියෙනවා. ඔයා මට ඊයේ කාරණයක් ඒකත් පැහැදිලි කරමු අපේ කට්ටියන්ට. ඔව් අපි ඇත්තටම දැන් ගහක් ගත්තොත් ඒක ගොඩක්ම දැන් මේ අතු පැලවලට වැඩිය ලක්ෂණ පිහිටනවා ඇට පැලවල. මේ සාමාන්‍යයෙන් දැන් මේ ගහේ මේ අතු තියෙන දිශාවට යටම මුළු ගිහිල්ලා තියෙනවා. හොඳට මේ කියන්නේ පරිණත මුල් ගිහිල්ලා තියෙනවා. මුල් වලින් දැන් මේ ගහ ගසලා ගලවලා ගත්තොත් මේ පැත්තට මුලයි මේ පැත්තට මුලයි එහෙම මුලයි හොඳ සරු වටේටම මුල් තියෙනවා. නමුත් මේවට සාපේක්ෂව හොඳ සරු මුල් ටිකක් තියෙනවා. ඒ මුල් තමයි ගොඩක්ම මේගොල්ලන්ව මේන්ටේන් කරන්නේ. මේ ප්‍රධාන ශාඛා ටික මේන්ටේන් කරන්නේ. ඒ මුල කැපුණොත් එහෙම මෙයාගේ වර්ධනය බාල වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ දැන් මෙයාට සම්බන්ධ වෙන පළවෙනි මුල මේ වමට තියෙන එක ඒක කැපුණොත් මෙයා බාල වෙනවා. දකුණට තියෙන මුල කැපුණොත් මෙයා බාල වෙනවා. ඒකින්ද දැන් අපිට මුල් කප්පාදුව ගැනත් අපි කතා කරමු. ඒක තමයි මේ ගහේ අපි ගිහිල්ලා වතුරකට බලලා මූණ බලනවා වගේ තමයි ශාඛයේ මුල් පද්ධතියක් තියෙනවා. උඩ අතු ටික වගේම යට ඒ කියන්නේ ගොඩක්ම මේ අපි දැන් ලේයර් කරලා ගන්න අතු වලට නෙමෙයි ගොඩක්ම මේක පිහිටන්නේ බීජයක් පැලවෙච්ච විශාල ගහක. ඒක මේ ගහේ ස්වරූපයට සාපේක්ෂව මූල පද්ධතිය සමානයි.
එතකොට තව දෙයක් චූටි දෙයක් කියන්න අයියා අපි මේ අපි ගෲප් වලත් මේ කතා කරලා තියෙනවා දැන් සා ඔය බොන්ස් ඉස්සරත් අපි වුණත් හිතන් හිටියේ බොන්සායි කරනවා කියලා කියන්නේ මුදුන් මුල කපනවා කියන එක. එතකොට ඇත්තටම සමහර ගස්වල ඇත්තටම මේ අපි කිව්වට මුදුන් මුල කැපුවොත් එහෙම ගහ ඇත්තටම සමහර ගස්වල මැරෙනවා. සමහර ගස් මුදුන් මුල කපුවාම මැරෙන්නේ නැහැ. ඒක මේ මුදුන් මුල කපනවද නැද්ද කියන කාරණයට වැඩිය මේ ගහක් මේ මුල් කප්පාදුවකදී නැත්තම් මුල් මේ කපනකොට මැරෙන්නේ නැතුව තියෙන්න නම් මේ මුල් වල තියෙන්න ඕන විශේෂ ලක්ෂණ. කියන්නේ මුල් වල මොන මුල් තිබ්බොත්ද ගහ මැරෙන්නේ නැතුව තියාගන්න පුළුවන් අපිට. අන්න ඒක මොන මුල්ද කියලා බලපන්නේ මුල් ටිකක් තියෙන්න ඕන මුදුන් මුල කපනවා නම් එයාගේ පාර්ශවීය මුල් ටික හොඳ මූල පද්ධතියක් තියෙන්න ඕන. ඔව්. ඒ ටික හොඳට අපිට පෙනුනොත් හොඳට මේ මෙයා හොඳ සරුවට මෙයාගේ හොඳ නෙට්වර්ක් එකක් තියෙනවා මෙයාට ගහට පෝෂණය දෙන්න පුළුවන් කියලා අපිට එක්කෝ අපිට සැකනම් මෙයාගේ මදි කියලා මුදුන් මුලෙන් භාගයක් කියතෙන් කපලා ආයි ගහ තියෙනවා. ගහ තියලා ආපහු මාස 3කින් 4කින් විතර ඒක ගොඩක් දුරට ගහෙන් ගාට වෙනස්. සාමාන්‍යයෙන් ගොඩක් දුරට බීජ පෙළෙච්ච එකකනේ මුදුන් මුල යන්නේ. ඒකේ මාස 3-4කින් විතරයි ඉතුරු භාගෙත් කපනවා. එහෙම සාර්ථකයි ගොඩක්ම. ඊට පස්සේ එයා අර වටේ තියෙන පාර්ශ්වීය මුල් වලින් එයා රිකවර් වෙනවා. එයා හැදිලා ඉන්නවා. ඒතර අපේ මුදුන් මුලෙන් අපිට දැන් ආහාර ලැබෙන්නේ නැහැ. ඒකින්ද අපි මේ වටේ කට්ටියකින් ආහාර ලබා ගන්න ඕන කියලා. ඒක තමයි මුදුන් මුලක් කපනවා නැත්නම් එකපාරටම අන්න අරයා කිව්වා මුදුන් මුල කපලා බොන්සායි කියන යටක් ගාලා ගත්තු ගමන් ගහේ මුදුන් මුල කපන බොන්සායි කරනවා ගහ මැරෙනවා. ඒ කියන්නේ කොහොම හරි අර ගහට පෝෂණය පාර්ශ්වීය මුල් ටිකක් තියෙනවා නම් මේ ගහ සුරකෙනවා නේද? ගහට මේ සුරකෙනවා. දැන් උදාහරණයක් දැන් අපේ නුග වර්ග වල නම් ලේයර් එකක් දාපු ගමන් ලේයර් එකට උඩින් ගොඩක් මුල් එනවා. පොඩි පොඩි කේන්ති මුල් තන්තු මුල් එනවා. ඒවයි නම් 100%ක්ම මේ ෂුවර් ගහ හරියනවා. අර අපිට ගොඩක්ම ඕක බලපාන්නේ බීජයකින් පැලවෙච්ච එකක තමයි ඔය ගොඩක්ම බලපාන්නේ. දැන් කුඹුක් වුණත් ඕක සැරට බලපාන්නේ මේ කුඹුක් වල මුදුන් මුල තිබ්බට දැන් මේ පොඩි මුල් වලින් වතුර සම්බන්ධ කරපුවම ගමන් අනිත් මුල් වලින් එයා හැදෙන්න බලනවා. අනිත් ශාකනම් ඉතින් ගොඩක් ලොකු ගැටලුවක් නැහැ. අර දේ තමයි බලන්න ඕන මුදුන් මුල කපනවා නම් අනිත් මුල් ඒකට සාපේක්ෂව තියෙනවද කියලා. එතකොට ප්‍රශ්නයක් නැහැ. එතකොට ගහේ ප්‍රශ්නයක් නැහැ. එතකොට අයියා දැන් අපි කියනවානේ මේ මුල් ගහක මේ මුල් එක්ක තමයි උඩ තියෙන ඔය අතු කොළ ඔක්කොම බැලන්ස් වෙන්නේ කියලා අපි කිව්වනේ. එතකොට දැන් අපි මුල් කපනවා නම් අපි ගහේ සාමාන්‍යයෙන් අපි උඩ කප්පාදුවක් කරන්න ඕනද? කොළ අඩු කරන්න ඕනද? අතු අඩු කරන්න ඕනද? ඒක ගොඩක් වැදගත්. ඒ කියන්නේ එයාට ආහාර ලැබෙන්නේ නැත්නම් අපි යටින් මූල පද්ධතියෙන් ආහාර ලැබෙන්නේ නැත්නම් කොළ අඩු කරන්න ඕන. පත්‍ර විශාල තියෙනවා නම් පත්‍ර ගොඩක් අයින් කරලා උඩ දැල්ලේ තියෙන කොළ 3ක් විතර වගේ ඉතුරු කරන්න ඕන. ඒවත් පත්‍ර විශාල නම් පත්‍ර භාගයට කපලා තියනවා. උදාහරණයක් වශයෙන් අපි දැන් ඔය කෙහෙල් ගහක් මෞංශාකකින් ගලවලා ඉවත් කරනකොට කොළ භාගයට කපලා ඉඳන්නේ. ආන්න ඒක හොඳ උදාහරණයක් ගන්න. ඒ වගේ ගහේ පත්‍ර 150ක් 60ක්වත් හලලා ඉඳනවා නම් සාර්ථකයි වැඩි. අපේ අලුත් කට්ටියන්ට දැන් ඔය කියන කරුණු ඔයාලට මේ ප්‍රායෝගිකව ඔයාලට මේ යොදා ගන්නත් පුළුවන්. එතකොට කරලා බලන්න මේ ඔයාලට මේ එතකොට මේ කියන දේවල් ඒ විදිහටම අත්දැක බලලා ඉවරලා ඔයාලට මේ දැනුම ගන්න පුළුවන්. එතකොට අයියා මේ අපි සාමාන්‍යයෙන් මේ ඔය දිලීර අපි රෝග ගැන කතා කරොත් මුල් වලට එන ඒවට එහෙම අපි හැම වෙලේම කියනවා මම අයියා හැබැයි ඊයේ වෙන කතාවක් කිව්ව මගේ අතින් මේ අපි කියන කැප්ටන් ගහන්න කියලා. තව දිලීර නාශක තියෙනවා. එතකොට ඒ කැප්ටන් ඔය වගේ දිලීර නාශක ගහන්න මේ ඕනේ කොයි වෙලාවෙද මේ දැන් අපි දිලීරේ හැදුනට පස්සේ ගහපුවාම වැදගත්කමක් තියනවද නැත්නම් මේ සෑහෙන වැදගත් ප්‍රශ්නයක් ඒක. ඔය අපි රීපොට් කරනකොට මුල් කප්පාදු කරනකොට අත්තු කප්පාදු කරනකොට පත්‍ර කප්පාදු කරනකොට හැම කප්පාදුවකින් පස්සේ දිලීර නාශකයක් වැදගත් ගහට එකක් ඒක අනිත් එක මූල පද්ධතියට අපිට ගොඩක්ම හොඳයි මැංගෝසෙප් කියන වර්ගය. ගහේ උඩ වායව කොටසට කප්පාදු කරලා මේ දැම්මට පස්සේ හොඳයි කැප්ටන් කියන දිලීර නාශකය. අයියා පොඩ්ඩක් කියන්න අර මේ මුල් වලට මොකද්ද මේ දිලීර නාශකය? මුල් වලට හොඳ මැංගෝසෙප් කියන එක. මැංගෝසෙප්. මැංගෝසෙප්. හරි. මැංගෝසෙප් කියන දිලීර නාශකය හොඳයි මුල් වලට.
පත්‍ර කඳක හොඳයි කැප්ටාන් එක. අයියා මේ ඒක ඕනම කප්පා දුක පස්සේ එක පාරක් ගියොත් ගහ අපිට ගොඩක් දුරට හොඳයි. අපි නිකන් සාමාන්‍යයෙන් උණක් හැම්බිරිස්සාවක් හැදුණු සමහර කට්ටිය ගණන් ගන්න නැහැ. සමහර කට්ටිය පැන්ඩෝල් දෙයක් උණ හැම්බිරිස්සාව හැදීගෙන එනකොට බොනවා. ඒක එතනින් ඉවරයි. ඒ වගේ තමයි ගහ කප්පාදු කරලා නිකම්මට දිලිනාශකයක් ගහලා දාන්න. ඒක වඩා ආරක්ෂිතයි නේද? වඩාත් ආරක්ෂිතයි. එතකොට දැන් මේ වැහි කාලවලට එහෙම මේ ගොඩක් වෙලාවට ගස් එළිය තියෙනකොට මේ අපි ඔය මේ බොන්සයි සොයිල් එකේ දානවා නම් අඟුරු එහෙම තියෙන හින්දා මේ දිලිරෙන්න පොඩ්ඩක් අඩුයි. එහෙම කියලා නෑ. එහෙම කියලා නෑ. දැන් මේ වැස්ස මාසයක් විතර තිස්සේ වහිනවනේ. ඔක සමහරලාට අවුවට 190ක් විතර දිලිර මැරෙනවා. ඒ වගේම ඉතින් දැන් අවුව පායන්නේ නැති අවුව වැටෙන්නේ නැතිකොට දිගටම වහිනකොට අරයා ටක් ගාලා දිලිර කියන දේ පටපට ගාලා වර්ධනය වෙනවා. එතකොට අපිට අර වගේ දෙයක් ආන්සර් කරලා තිබ්බනම් හරි. ඒ කියන්නේ දිලිරයක් ඇප්ලයි කරලා තිබ්බනම් දිලිරනාශකයක් ඇප්ලයි කරලා තිබ්බනම් අරයා වර්ධනය වෙන්නේ නැහැ. අවුව නැති වුණාට බය වෙන්න දෙයක් නැහැ. අපේ ගස් කොළන් ආරක්ෂිතයි. ඒ කියන්නේ පොට්ටවල වතුර ගොඩක් රැඳිලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ පොඩ්ඩක් මේ ඇහ ගහගෙන ඉන්න ඕන තමන්ගේ ගහ ගැන නේද? ගහගෙන ඉන්න ඕන. අනිවාර්යයෙන්. ඔව්. විනාශලා යන්න පුළුවන්. ඔව්. මේ ඊට පස්සේ මේ මුල් වලට අය කැප්ටන් හොඳ නැද්ද? මුල් වලට කැප්ටන් ගැහුවට කමන්නේ ඊට වඩා අරකේ ප්‍රතිඵල වැඩි. මැංගෝ සෙප් එකෙන් ඒ කියන්නේ ගොඩක්ම ඕක දැන් ඕකිඩ් වගාවෙද්දී ඇන්දූරියම් වගාවෙද්දී එහෙම මූල පද්ධතිය සෑහෙන වැදගත්. ඒකේ තියෙන්නේ බොහොම මාංශලමය මුල් කීපයක් විතරයිනේ තියෙන්නේ. ඔය මුලකින් ෆංගස් එකක් දිලිරයක් හැදුණා කියන්නේ පටපට ගාලා දවස් දෙක තුනෙන් ඉවරයි. ඕක මොන හරි පොඩි බැක්ටීරියා වෛරස් උනත් ආන්සර් කරන අරකට ඒ කියන්නේ හැදීගෙන එන ප්‍රවණතාවයක් නැතුව යනවා. ඒක යූස් කරන විදිහ නේද? ඒ ගන්න මොකක් හරි මේක. ඔව් ඒක මැංගෝ සෙප් එකත් අර කැප්ටන් වගේම තමයි යූස් කරන්නේ. එතකොට අයියා දැන් අරක සුදු පාටයි අරක කහ පාටයි. කැප්ටන් එක සුදු පාටයි අරක ලා කහ පාටක් තියෙනවා මැංගෝ සෙප් එක. එතකොට දැන් මේ වැහි කාලවලද ඔයාලට මේ ඔය මේ ගස් ගැන මේව කරගෙන ඉන්න මේ අපි පොඩ්ඩක් මේ chat box එකේ තියෙන පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා මේ ඒ ටික මම ටටක් ගාලා අහගෙන යන්න එකල මම මේ මෙයාලට ප්‍රශ්න අහන්න ඩියුටි වෙලාවක් දෙන්න මේ කොළ පොඩි කරගන්න විශේෂ ක්‍රමයක් නැද්ද කියලා අහලා තියෙනවා එක්කෙනෙක්. ඒ කියන්නේ ඒකට මොකද්ද කියන්න තියෙන විශේෂ ක්‍රමයක් කියලා නෑ ඉතින්. විශේෂ ක්‍රමයක් කියන්නේ ඉතින් ගහක් සාමාන්‍යයෙන් අපිට හිතුනොත් දැන් මේක හොඳ පරිණත ගහක් මේක නියම බොන්සයි කියලා හිතුනොත් කොළ ටික ඔක්කොම ඩිෆෝලියේට් කරන කොළ ටික ඔක්කොම හලන්න. ඔව්. ඒක තමයි තියන්නේ කොළ පොඩි කරගන්න එකම දේ. නැත්තම් තමන් අකමැති නම් කොළ භාගයට කපන්න. සාමාන්‍යයෙන් 125ක් විතර වගේ රියැක්ෂන් එක තියෙනවා. අරක 150ක් විතර සම්පූර්ණ ඩිෆෝලියේට් කරොත් 150ක් විතර රියැක්ෂන් එක තියෙනවා. ඒ කියන්නේ ඊගා පාර තව 150ක් විතර අඩු වෙලා තමයි කොළ එන්නේ. කුඩා වෙලා. සාමාන්‍යයෙන් නුග ಜಾති වල අයියා දැන් අපි නුග ගත්තොත් එහෙම නුග සාමාන්‍යයෙන් වෙලාවකට හදපුවාම ගස් මේ අතු වෙන්නේ නැතුව ඔහේ තියෙනවා. ගහ මැරෙන්නෙත් නැහැ. ඔහේ තියෙනවා. ඔහේ තියෙනවා. මේ අපි අතු ටිකක් වැඩි කරගන්න මේ කෙනෙක් අහලක් තියෙනවා. දැන් අපි කප්පාදුවක් කරලා අතු ටිකක් වැඩි කරගන්න නම් අපි මේ කියන්නේ ඇත්තටම අතු වැඩි කරගන්න නම් ගහට පෝෂණයක් දීලා මොකක් හරි දෙයක් ගහට දෙන්න ඕනේ නේ. නිකම් මේ අතු දෙයි. එතකොට මොකද්ද කරන්න ඕනේ? ඒ මොන ගහටත් ඉතින් ඔය දේ කරන්න ඕනේ. ඒක ෂුවර් එකටම ඔක බොන්සයි පොට් එකක හරි නිකම් මල් පෝච්චික හරි හිර වෙලා තියෙන හින්දා තමයි ඔක වෙන්නේ. ඒක එක්කෝ ටිකක් ලොකු බඳුනක ඒ පොට් එක පිටින්ම එහෙම තියන්න යට හිල් වලින් යට තව් ලොකු කරලා වෙන පොට් එකකට පස් ටිකක් දාලා ඒකට තියන්න. ඒකට මුල් අල්ලපු ගමන් ටක් ගාලා මේ අලුතින් දලු කොළ එනවා. ඒක 22කට බය වෙන දෙයක් නෑ. ඊට පස්සේ තමන්ට දැන් මේ දලු ටික ආව ඇති මේ කොළ ටික ආව ඇති කියලා කප්පාදු කරලා හදාගෙන අර යටින් අර මුල් ටික කපලා ආපහු තමන්ට අවශ්‍ය ගන්නට ගන්න පුළුවන්. නුග කුලේ කිසිම ගහක් එහෙම බය වෙන්න දෙයක් නෑ. යට මුල් ටික කෙලින්ම කපලා ගන්න පුළුවන්. එතකොට අයියා මේ දැන් කට්ටිය අහලා තියෙන එක ප්‍රශ්නයක් දැන් ඔය අපි ගස් මේ අතු අයර් කරනවනේ අපිට හැඩතල ගන්න. වයර් කරපුවම මේ කොච්චර කාලෙක ඒක ඇත්තට මේ සාමාන්‍ය දැනීම් ප්‍රශ්නයක්. හැබැයි කමන්නේ කියන්නකෝ මේ වයර් කරලා මේ කොච්චර කාලෙකින්ද වයර් ටික අයින් කරන්න ඕනේ කොයි කාලෙකින්ද කියලා ගලවන්න ඕනේ කියලා. ඒක සාමාන්‍ය නිරීක්ෂණය කරාම තේරෙනවා අර ඒ මේ වයර් එකට උඩින් පොත්ත එනවා හැදීගෙන. ඒ වයර් එක ලිව්වට පස්සේ පාර හිටිනවා. ඒ එච්චර කල් තියන් ඒ කාලේ හරියනකොට වයර් එක ගලවන්න.
වයර් එක ගලවනවා කියන්නේ වයර් එක ගලවන්න නෙමෙයි ඕනේ. ඇත්තට කපලා අයින් කරන්න. මොකද ගලවන්න ගියොත් එහෙම ගහට හානි වෙනවා. ගලවන්න ගියොත් වයර් එක බේර ගන්න ගියොත් අත්තක් කඩලා යන්න පුළුවන්. ඒකින්ද වයර් එක පොඩියට කපලා මේ කම්බිය ගලව ගන්න. අර වයර් පාරවල් මේ හොඳට හිටිනකොට ටක් ගාලා ගලවන්න. ඒ කියන්නේ මස් අතු පොත්ත හොඳට ඝන වැඩිගෙන එනකොට ටක් ගාලා ගලව ගන්න. එතකොට සෙට් වෙලා එහෙම සමහරලාට අත්ත සෙට් වෙන්නේ නැහැ. නමුත් අර පෝෂණයක් කොහෙන් හරි හින්දා මේ අත් ඉක්මනට වැඩෙනවා. එහෙම වුණොත් ආයි වය කරන්න මේ ඒ පාරවල් වලින් නැතුව වෙන පාරවල් වලින්. ඔව්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම වයර් එකේ මේ දිගේ බැඳ විදියට ගලවන්න යන්න එපා. අනිවාර්යයෙන්ම තැන් තැන් වලින් කපලා ගලවලා ගන්න ඕනේ. නැත්නම් ගහටයි ඔක්කොට අතට ඔක්කොටම හානි වෙනවා. මේ ඊට පස්සේ තව එකක් අහනවා මේ අයියාගේ මේ පැල ගන්න අයියා කොහෙද අයියා මේ ඔතන ඔයාගේ ඔය මේ පැල තවාන තියෙන්නේ කොහෙද? පානදුර. පානදුරනේ. ඕන එක්කෙනාටවත් බලන්න පුළුවන් නේ. බලන්න පුළුවන් ඕන එක්කෙනෙකුට පානදුරේ මගේ YouTube channel එකේ තියෙන තඹපන්නි බොන්සයි මියුසියම් මේකෙත් බලන්න පුළුවන්. මගේ නම්බරේ දෙන්නම් නම්බරේ දාගන්න මේ ඒතකොට කෝල් එකක් දීලා ඕන කෙනෙකුට එන්න පුළුවන්. හරි. අයියා මෙතන නම්බරේ කියනවද නැත්නම් පස්සේ නම්බරේ දාමුද? නම්බරේ දැන් කියන්න 0.73 578යි 724 0.73 578යි 724. හරි. ඊට පස්සේ අයනවා මේ කුරු ඇක්ටේරියා වල ගැන අහනවා. මේ කුරු ඇක්ටේරියා නම් ඇත්තටම බොන්සයි වලට එච්චරම සුසු ගහක්. ඒක බොන්සයි කරන්න දෙයක් නැහැ. ඒ ගහ ඔටෝ නියම බොන්සයි වෙලා තින්නේ. ඒක ඉතින් සාමාන්‍යයෙන් ඔය නිකන් අපිට බොන්සයි ගහක් වගේ ඒක කෙලින්ම කරන්න දෙයක් නැහැ. ඒක එහෙම තමයි තින්නේ. ඒ ස්වරූපෙටම ආපු එකක් තමයි ඒක. මේ අයියා ප්‍රෙම්නා මේ ඔයාගේ දැම්බ ප්‍රෙම්නා ගහක් අපේ ලංකාවේ මේ දැන් ප්‍රෙම්නා වල මොකක්ද අයියා මේ කුලේ ඒක මොකක්ද එතන යන්නේ ප්‍රෙම්නා වල අපේ ලංකාවේ තියෙනවා හීන් මිදි කියලා කියනවා බෙහෙත් මිදි කියලා කියනවා. ඔව් ඒක ප්‍රෙම්නා ඉන්ටග්‍රිෆෝලියා කියලා තියෙනවා ලංකාවේ එකක් වල් මිදි කියන එක. ඔව්. ඒක අනිත් එක මේක අපේ ප්‍රෙම්නා මයික්‍රොෆයිලා කියන එක. ඒ වර්ග දෙක අමතරව තව තියෙනවා ප්‍රෙම්නා වර්ග මම හිතන්නේ 3-4ක් තියෙනවා. මම ඒ ගැන ලොකු අධ්‍යයනයක් කරේ නෑ. අර දෙක ගැන විතරක් පොඩ්ඩක් බැලුවා වල් මිදි කියන එක. ඒකට එක එක ගම්වල එක එක නම් කියනවා ලෝලු ඔය එක එක නම් කියන ඔක කුරුල්ලෝ කන ගෙඩි එන ඕකේ මිදි පොකුරක් වගේ එක තමයි ඔක වල් මිදි කියන්නේ. කොළ ඇත්තරම හිතන්නේ කවුරුත් ඕකේ නියම ගහ දැක්කට පස්සේ මේක ප්‍රෙම්නා එකක් කියලා. නමුත් අපේ ලංකාවේ තියෙන ප්‍රෙම්නා ඉන්ටග්‍රිෆෝලියා එකනොත් පුළුවන් ලස්සනට මේ වගේ ගස් හදා ගන්න. කියන්නේ ඒ වගේම කොලේ චූටි වෙනවානේ. චූටි වෙනවා කපද්දු කරන්න චූටි වෙනවා. මේක මේ ප්‍රෙම්නා මේ ජලය ආශ්‍රිතව හැදෙන ශාකයක්ද ජලයත් එක්ක මොකක් හරි නෑ ජලය ආශ්‍රිතව එහෙම විශේෂයක් නැහැ. ජලය ආශ්‍රිතව එහෙම වැඩි මේ වර්ධනයක් එහෙම පෙන්눔 කරන්නේ නැහැ ජලය ආශ්‍රිතව. කතා කරපුවත් තියෙන්නේ අහන්න නම්බරේ තව කෙනෙක් අහලා තියෙනවා නම්බරේ පොඩ්ඩක් ඔයා දාන්න මේ chat box එකට දාලා තියන්න. හරි. ඔයා දාන්න දැම්මම කමන්නේ. 0.73 57 87 24. bottle brush කලින් අපි ගන්නේ දැයි. නැත්නම් මගේ Facebook එකේ log වෙන්න චම්මිල සොයිසා කියලා ඇති. මම ඒකට log වෙන්න කැමති කට්ටිය මට request දාන්න. එතකොට ගොඩක් විස්තර දැනගන්න අහගන්න පුළුවන් කට්ටියට. හරි මම දැන් මේ මෙතන ඔන් කරනවා මේ ඔයාලගේ මේ අන්මියුට් එක ඔන් කරනවා. ඔයාලා මේ අහන්න පුළුවන් මේ එක එකනා තියෙන ප්‍රශ්න ටික අහන්න මේ එතකොට අපි මේ චමිල මහත්මයාට දෙමු. අපි පොඩි වෙලාවක් දෙන්නේ මේ තියෙන අදාළම ප්‍රශ්න ටිකක් අහමු. මම ඔයාලගේ දැන් ඔක්කොමලාගේ අන්මියුට් කරා. මේ ඔයාලට අන්මියුට් කරලා මේ අහන්න පුළුවන් ප්‍රශ්න තියෙනවා නම්. හලෝ කතා කරන්න පුළුවන්ද? ඔව් කියන්න. මට දැනගන්න ඕනේ දැන් මේකට කෘතිම පොහොර භාවිතා කරනවානේ. මම eBay එකෙත් දැකලා තියෙනවා පොඩි පොහොර වර්ග තියෙනවා. දැන් අපි සාමාන්‍ය භාවිතා කරන්න පුළුවන් පොහොර වර්ගයක් තියෙනවාද එහෙනම් කෘතිම පොහොරක්? කෘතිම නෙමෙයි අපිට කාබනික එකක් හදාගන්න පුළුවන් නයිට්‍රජන්. මේ සද්දේ මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා මේ හරි කියන්නේ
අපිට කෘතිම පොහොරක් කියලා දෙයක් අපිට නිෂ්පාදනය කරන්න අමාරුයි. අපිට ඒ කියන්නේ රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරන්න වෙනවනේ. එතකොට අපිට ඒ වෙනුවට නයිට්‍රජන් ගහකට අවශ්‍ය මූලික නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් අපිට නිවසේ තනාගෙන ඒක ගහින් ගහට දාන්න පුළුවන්. අපිට ගොඩක් ඕන වෙන්නේ නයිට්‍රජනුයි පොටෑසියමුයි. නයිට්‍රජන් අපිට හදා ගන්න පුළුවන් ග්ලිරිසීඩියා කොළ ටිකක් දවස් 3ක් විතර පල් වෙන්න තියලා ඒක පෙරලා අරගෙන ඒකට වතුර තනුක කරලා ගස් වලට ස්ප්‍රේ කරන්න දවස් 3කට 4කට වරක්. අපිට මල්ලෙන්න පොහොරක් හදා ගන්න ඕන නම් අපිට කැසල් ගෙඩි පැය 24ක් පල් කරලා ඒක පෙරලා අරගෙන නැත්නම් ඒක දවස් 3ක් තියලා උනත් ගන්න පුළුවන්. ඒකෙන් නයිට්‍රජන් අපිට ගහට මල්ලෙන්න උත්තේජනය කරන පොහොරක් විදිහට ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. කෙසෙල් එලි. Thank you. තා ප්‍රශ්න තියෙනවා නම් කියන්න. මගේ Facebook එකේ මම ඉන්නේ තමිල සොයිසා නමින්. මට දැනගන්න පුළුවන්ද සතුටක් එහෙම මේ බොන්සයි කරන්න පුළුවන්ද කියලා? පැහැදිලි නෑ ප්‍රශ්නේ. මේ කාර්ය හරි සබ්ජෙක්ට් එක යන පොඩ්ඩක් ඒ මයික් එක ඕෆ් කරනවද? සබ්ජෙක්ට් එක යනවා මේ පැත්තට. සතුටක් බොන්සයි කරන්න පුළුවන්ද කියලා? මොනවාද මිස් ගස්? සපු ගස්. ඔව්. වර්ධනය වැඩි ඒක සාමාන්‍යයෙන් පුළුම් කුලේ වගේ යන එකක්. සාමාන්‍යයෙන් අපි ඔය කඳ අරටුවක් නැති ගස් ගන්න නැහැ. සපු ඒතරම් කඳ අරටුව පිහිටන් නැති ගහක්. ඒකින්ද සපු ගස් සුදුසු නැහැ. ඊට වැඩි සුදුසු ගස් වර්ග තියෙන ඕන තරම්. Sonata? ඔව්. Sonata සියඹල යාලයක් කරනකොට මම යාලේ ගැහුවන් පස්සේ ඒක මුල් ප්‍රමාණය හරි අඩුයිනේ. මම පොතු වල මුල් ආවද? මුල් කිහිපයක් ආවා. මුල් කිහිපයක් ආවා ඉතන. ඊට පස්සේ මම ඊට පස්සේ අර කිරි මුල් වලදී මම පොට් කරලා ඊට පස්සේ ඒක ඉන්දන් පස්සේ ටික දවසක් තියෙනවා ඒක දලු ටික වෙගිලා යනවා. ප්‍රොපගේට් කරත් එක හරි ගියේ නෑ ඊට උනාට ඒක. ඒකට ඔයා අර පොතු වලය ටිකක් දුරින් ගහන්න. අඟල් දෙකක් විතර තියලා ගහන්න. එකක් ඒක නැත්තම් එහෙම දැන් ඔයා කරපු එක කිරිමුල් ආවට පස්සේ වට කරන්න තියෙන්නේ ආපහු යටින් පොඩ්ඩක් පොත්ත අයින් කරලා අර ගහපු ලේයර් එකේ හිමින්සිරු ඉටි කවර් අයින් කරලා තව ඒකට පස් ටිකක් වැඩිපුර දාලා ටිකක් ලොකුට ආපහු ලේයර් එක ගන්න. ඒ බැලුන ලොකුට ගන්නවා නේද? ලොකුට ගහන. ඒතර දෙවෙනි පාර්ට ඒකේ ලොකුට මුල් පද්ධතිය ආවට පස්සේ කපලා ගන්න. මට තවත් කෙනෙක් කිව්වා මේ අර කඳ වැඩිපුර කපන්න කියලා. ඒක ගහනකොට කැපුවයි කියලා ඒක සිද්ධ වෙන්නේ නැහැ. හොඳට හොරන්න. මේ එතන අර මේ චූටි දෙයක් තියෙනනේ මේ කියන්නේ කඳ ලොකුයි නම් අපි ටිකක් අර මේ පස් ටිකක් ඔන්නේ චූටි ලේයර් එකක් ගහලත් හරියන්නේ නැහැ නේ කඳ මහත් හරියන්නේ නැහැ. ඔව්. ඒ වගේම කඳට සාපේක්ෂව දැන් අපි හිතමු සාමාන්‍යයෙන් උදළු මිටක් තරම් වගේ අත්තක් ලේයර් කරනවා නම් ඒකට අඟල් 3ක 4ක වගේ ප්‍රමාණයක්වත් පොත් අයින් කරන්න ඕනේ. අර කඳ අයින් කරන එක ඇටලුව ඒක ලොකු සාසරයක් නැහැ නේද? කඳෙන් පොත් වැඩි කරන එක. ඒක මෙහෙම කරන්න. ඒකේ කිරිමුල් එන කාලට කීයටකින් කඳෙන් භාගයක් විතර කපලා තියන්න. යට පැත්තෙන් කපන්න උඩ පැත්තෙන් කැපුවොත් අත්ත බරට කඩ වැටෙන්න පුළුවන්. යට පැත්තෙන් කීයටකින් භාගයක් විතර කපන්න. නැත්තම් ඒ අත්ත බර වැඩි නම් උඩ අත්තකට සපෝට් එකක් දීලා තියන්න. ඊට පස්සේ කිරිමුල් එන කාලට තව හොඳට මුල් ආවට පස්සේ අත්ත සම්පූර්ණව කපලා ගන්න. එතකොට එයා හොඳට සෙටල් වෙලා තින්නේ මේ අර මූල පද්ධතිය. මාත්‍ය හරි බොහොම ස්තුතියි. මට දැනගන්න මේ පොඩ්ඩක් ඉන්න ඔය ඔතන ඉන්න ඖෂධ රොෂාන් කියලා එයාගේ මයික් එක ඕෆ් කරගන්න. නැත්තම් මට යාව අයින් කරන්න. හරි කියන්නේ මිස්. ඒ මගේ තමයි. ඔයාගේ සබ්ජෙක්ට් එනවා. ඖෂධ රොෂාන නේද? ඔයාගේ සබ්ජෙක්ට් එනවා මේ ඒකයි ප්‍රශ්න ඉක්මනට ප්‍රශ්න අහන්නකෝ. මගේ සියඹලා ගෙඩි හැදෙන ගහකින් මම අතුලේ කරලා ගත්තා. ඒක ඊට පස්සේ මල් වෙනවා. ඒ අතුල ඊට පස්සේ මල් එක්කම වේලිලා හැලෙනවා. ඒකට මොකද්ද ගන්න කරන්න ඕනේ? අහන්නද?
නෑ පැහැදිලි නෑ. පැහැදිලි මං අහගත්ත ප්‍රශ්නේ අහගත්ත එයාව මේ ඒකට ප්‍රශ්නේ මේ ඇවිල්ලා අර එයාට ආපු පෝෂණය අපි අත්ත ලේයර් කරලා ගත්තට පස්සේ කෝච්චියකට හරි අපි වෙනම දෙයකට ගත්තට පස්සේ අර එයාට වැඩෙන්න මල් වලට පෝෂණයක් නැහැ. ඒකයි මල් හැලිලා යන්නේ. ටික දවසක් එයා ගිහිල්ලා හැදිලා වැඩිලා හොඳට දළු දාලා එනකොට ආයි මල් ආවොත් ඒ කරල් හැදෙන්න පුළුවන්. එයාට මූලික දේ තමයි එයාට මෞෂාකයෙන් ලැබිච්ච පෝෂණය සම්පූර්ණ අපි කට් කරනවනේ එයා ලේයර් එකෙන්. එතකොට එයාට මූලදී ලැබිච්ච පෝෂණය මුකුත් නැහැ. එයා තනිව වැඩෙන්න හදන්නේ. ඒකින්ද ඒක බලාපොරොත්තු වෙන්නත් එපා. ගෙඩි ලේයර් කරලා ගත්තු ගමන් අත්තකින් ගෙඩි බලාපොරොත්තු වෙන්න එපා. එතකොට ගහ මේ දුර්වල වෙනවා. ඒව වැඩි අතු කප්පාදු කරන්න. වැඩි මල් ගෙඩි ඔක්කොම කප්පාදු කරන්න. ඒකනේ අපි මල් දලු අලුත් දලු වැඩි බොහොටු වගේ තියෙන අතු ලේයර් කරන්න ගන්නෑ. සරු අත්තක් විතරයි ගන්න ලේයර් කරන්න. ඒවා මේ මල් ගෙඩි බලාපොරොත්තු දැන් ඔය සියඹලා වල එහෙම මේ පොඩ්ඩක් මේ මුල් පද්ධතිය එච්චර මේ ගොඩ නෑ නේද? චුට්ටයි නේද මුල් එන්නේ. කියන්නේ දැන් සාමාන්‍ය බොහොම කෙඩි මේ කොහු වගේ පොඩි මුල් කීපයක් විතරයි එන්නේ. අපි ඒකෙන්ද ඒක පරිස්සම් කරගන්න ඕනේ. ඒකටයි අපිට මෙහෙම දෙයක් කරන්න බෑද? මම මේ නිකන් හිතපු දෙයක්. මම ඔය ඉන්ටර්නෙට් එකේ දැකලා තියෙනවා අඹ වලට එහෙම වෙන අඹ පැල අරගෙන අත්තට මේ ලේයර් කර අර මුදු මුල් නැති වලට මුදු මුල් හදනවා වගේ කතාවක් කරනවා. අපිට බැයි සියඹලා පැල ටිකක් අරගෙන ඔය අත්තට බද්දයක් කරලා ඒකේ මුල් මේ කරලා එහෙම එකක් කරන්න බැයිද? මම නිකන් හිතපු එහෙම ඒක පුළුවන්. අපි බොන්සයි ක්‍රමේ දිනෙමයි අපිට වෙන සියඹල ගහක හොඳ සියඹල ගහ අපිට දැන් අලුතෙන් තියෙන චොකලට් සියඹල කියලා ඒකේ අත්තක් තියෙනවා නම් වෙන සියඹල පැලයක් කරන් ඒකට කියන්නේ සමීප ශාක බද්දේ කියලා. මෙහෙම අත්තක් තියෙනවා නම් අපි වෙනම පැලයක් කරන් ඒකේ පොතු දෙක භාගයට කපලා මෙහෙම දෙක අලෝලා ඒක පොලිතින් කරලා ඒක හා වුණාට පස්සේ අර අත්ත කපලා ගන්නවා. අර අත්ත කපලා ගන්නවා. ඊට පස්සේ මේකෙන් වෙනම පැලයක් හදාගත්ත හැකි. ඒක බොන්සයි කරන්න තරම් සුදුසු නෑ. තව ප්‍රශ්න තියෙනවද? ප්‍රේම්නා කියන්නේ ඒකට ලෝලු වලටද? හෙලෝ මේ මට පොඩි විනාඩකින් ඔය පොඩ්ඩක් ඉන්න. ප්‍රේම්නා අපි අත්‍තරම බොන්සයි විවහාරයේදී ඔය ප්‍රේම්නා කියන්නේ මේ ප්‍රේම්නා මයික්‍රෝපගිලා කියන එකට ලෝලු කියන්නේ ප්‍රේම්නා ඒ ශාක පවුලේම ගහක්. ලෝලු කියලා කියන්නේ ප්‍රෙම්නා ඉන්ටග්‍රිෆෝලියා කියන එක. අපි මේ ප්‍රෙම්නා කියන්නේ ගොඩක්ම ප්‍රෙම්නා මයික්‍රෝපයිලා කියන එකට. හරි. තව ප්‍රශ්නයක් තිබ්බ කෙනෙකුට අහන්න. හෙලෝ මම පොළොන්නරුවේ. දැන් මේ අපි ලේයර් කරලා ඊළඟට අපි ප්‍රධාන ශාකයෙන් මේ කට් කරලා අරගෙන හිටෙව්වට පස්සේ දැන් ගොඩක් වෙලාවට තියෙන්නේ කිරිමුල් සහිතවනේ අපි අරගන්නේ. හැබැයි එහෙම හිටවපුවා අවස්ථා කීපයකදීම මුළු ගහම මේ මැරිලා ගියා, මුල් ටිකත් කුණු වෙලා ගියා. ඒකට හේතුව සොයිල් එකේ ප්‍රශ්නයක්ද? මොකද්ද ගහ? ගස් කීපයකට වෙනවද? මේ බෙන්ජමිනා මේ වැරයිටි එකක්. බෙන්ජමිනා නම් සාමාන්‍යයෙන් එහෙම වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ කොහොමද පස්සේ තිබ්බේ මීඩියා එකට? මේ ලේකේදී හොඳට කිරිමුල් ඇවිල්ලා ලොකුවට තිබුණා. කට් කරලා හරි. ලේයර් එකට ගත්තේ මොනවාද? ලේයර් එකට ගත්තේ ලේයර් එක බඳින්න ගත්තේ මොනවාද? ලේයකට ගත්තේ කොහොබත් සහ මේ සෑන් තමයි මික්ස් කරලා ගත්තේ. ඒකේ හොඳට මුල් එන්න තිබ්බද නැත්නම් ඔයගොල්ලෝ මුල් දැක්ක ගමන් මුල් හොඳටම ඇවිල්ලා ඒ කියන්නේ පොලිතින් කවරේ ටයිට් වෙන සරමටම මුල් ආවා. පිටට හොඳට පේන මට්ටමටම ආවා. ඒකල්ලා කට් කරලා හිටෙව්වට පස්සේ ගහ හොඳට තිබිලා සම්පූර්ණ කොළත් හැලිලා ගියා. මම පරීක්ෂා කරලා බැලුවාම මුළු ගහම මැරිලා. අත්තේ උස කොයි සයිස් වගේද සාමාන්‍ය? සෝරි? අත්තේ උස කොයි සයිස් වගේද? ඔයා කපලා ගත්තා අත්තේ උස ප්‍රමාණය කපලා ගත්තේ සාමාන්‍ය මම ඒ බොන්සයි ඉස්සෙල්ලා ගහ බොන්සයි ඩිසයින් එකට තියෙන විදිහට අතු ඒ තියෙන විදිහටම උසකට බලලා තමයි ලේයර් කළේ. ඒතකොට සාමාන්‍ය හිතමුකෝ අපි අඩියක් විතර කියලා. අඩියක් සාමාන්‍ය ඒ වගේ හිතලා තමයි ලේයර් කළේ. එතකොට මේ සාමාන්‍ය එක්කෝ වා මොනා හරි ගොම හරි මොනා හරි දැම්මද අමු ගොම හරි මොනා හරි ඉන්ධන මීඩියා එක නෑ ඉන්ටර්මීඩියා කර මොනවද ගත්තේ?
මේ හිටවන්න මීඩියා ගත්තු එකත් කොම්පෝස්ට් ටිකක් කලවම් කළා. ඒක කොම්පෝස්ට් කියන්නේ මේ කොළ දිරලා මේ ගත්තු එක සහ වැලි කොහොබතුයි තමයි ඒත් කලවම් කළේ. ඒ කියන්නේ ඔක ගොඩක් වෙන්නේ ගහ හෙල වුණොත් එහෙම දැන් කිරිමුල් වෙන කාලේට ගහ හෙල වුණොත් කිරිමුල් ටික ඔක්කොම කැඩලා ගහ බය වෙලා එක විදිහක් ඒක. එහෙම නැත්නම් ඔතනට මොන හරි එක්ක වැස්ස වැඩිම වෙලා එක්ක වතුර පිරීලා තිබිලා ඉඳපු බඳුනේ වතුර බහින්න නැතුව වතුර පිරීලා තිබිලා තැම්බීමක් සිද්ධ වෙලා ඔය නිරීක්ෂණය කළා. මට හිතුනේ සොයිල් එකෙන් මොකක් හරි ෆංගල් එකක් ඇවිල්ලා මුල් ටික ඔක්කොම කුණු වුණා කියලා තමයි මට එහෙම බය නැතුව ගහ එහෙම තැඹුණට පස්සේ නිකන් ඔහේ විසික් කරන්නේ නැතුව ගලවලා ලිහලා කරලා ඔක්කොම බලන්න. මේ පොඩ්ඩක් ඉඹලා වෛරස් එකක් ඇවිල්ලාද? සාමාන්‍ය මට වෛරස් එකක් ඇවිල්ලාද මොකද්ද කියලා? සාමාන්‍ය එහෙම අපි මේ ලේයර් කරලා ඉවරලා අලුතෙන් කිරිමුල් සහිතව අපි වෙන පොට් එකක හිටවනකොට ඒකට වඩා සූටබල් සොයිල් එක මොකද්ද? ඒකට කොම්පෝස්ට් වැලි කොහොබත් සාර්ථකයි. දෙවනිවර මෙහෙම කරන්න එහෙම ලේයර් එකක් දාලා මුල් ටික ආවට පස්සේ ලේයර් එක හිමීට ලිහලා කපලා ගන්න නැතුව ලේයර් එකේ පොලිතින් එක ගලවලා ටිකක් ලොකුවට තව ලේයර් එක ගහන්න. ලේයර් එක අලුත් කරලා ලොකු කරන්න. ඊට පස්සේ දැන් ඔයා ඉන්දුවා හා සමානයි ඒකෙන්ම ආයි ලොකුවට බන්ච් එක තියෙනවනේ බෝල් එක තියෙනවනේ. ඒක ඊට පස්සේ හොඳට මුල් ටික ආවට පස්සේ ඒක කපලා ගන්න. මට ප්‍රශ්නයක් තියෙනවා. දැන් නුග ගහක් ගත්තාම ඒ නුග ගහේ කඳෙන් මුලක් එද්දි ඒ මුල සාමාන්‍ය උඩින් ආවොත් ඒක පොළවට සම්බන්ධ වෙන්න කලින් ඒකට වැලි ටිකක් තියලා පොළවට සම්බන්ධ කරාම ඒක එහෙම කමක් නැද්ද? ඔව් ඒකට වැලි නෙමෙයි කොහොබත් වගේ ටිකක් දාලා වෙනම ඉටියුරයක් හරි බීම බටයක් හරි S1 බට කෑල්ලක් හරි මේ සාමාන්‍යයෙන් ඔක S1 බටයක් හරි කන්ඩියුට් බටයක් හරි පළු දෙකට අරන් මේ කොහොබත් තියලා හා කරලා කම්බි පොටවල් දෙකක් දාලා තද කරලා මුල පොළොවට සෙට් වුණාට පස්සේ අර දෙක දෙපැත්තට ඇරලා දාන්න. සාමාන්‍ය දැන් ඒ කඳටම අහු වෙන සාමාන්‍ය ලොකු බෝතලයක් වගේ දාලා ඒකට වැලි පුරවලා එතකොට එහෙම හරියන්නේ නැද්ද? එහෙමත් කමක් නැහැ. ගැටලුවක් නැහැ. කොහොම හරි අර මුල ආරක්ෂා කරගන්න ඔයාට මුල වැඩෙන්න එයාට පරිසරය හදලා දෙන්න කියලා තමයි ඔතන කියන්නේ. හැබැයි ඔතන තව දෙයක් තියෙනවා. ඔය මුල් ගොඩක් ලොකු වුණාම අත්තක වායු මුල් ආව කියන්නේ ලොකු වුණා කියලා හිතන්නකෝ. ලොකු වෙනකොට අර පෝෂණය වැඩිපුර අර අත්තට අර වායු මුලත් එක්ක ගිහිල්ලා වායු මුලත් ලොකු වෙලා ඒ අත්තත් ලොකු වෙලා සමහරලාට අර මේ බොන්සායි එකේම තියෙන ලක්ෂණ වලටත් පොඩි බාධාවක් එතන එනවා නේද? අත්ත ලොකු වෙනවා සමහරලාට. ඒක බොහෝ දුරට ඔක රිවර්ස් ටේපර් යන්න පුළුවන්. ඔව් ඒකින්ද එහෙම වෙනවනේ. රිවර්ස් ටේපර් යනවා 90%ක්ම ඒක වෙනවා. ඒක එහෙම නැත්නම් මේ මුල පොළොවට සම්බන්ධ කරාට පස්සේ ඒක ටික ටික කප්පාදු කර කර තියාගන්න මුල ටික කාලෙන් කාලෙට ඒ මුල ඒ මට්ටමේම තියාගන්න ඕන වැඩි පෝෂණයක් නොදී. නැත්තම් මේ මුලත් ලොකු වෙනවා ඒ අත්තත් ලොකු වෙනවා අන්තිමේදී රිවර්ස් ටේප් එකක් තමයි හිටින්නේ නේ. යනවා. තව ප්‍රශ්න තියෙනවද? අත්තක් කපුවට පස්සේ ඔක කියන්නේ අත්තක් කපුවට පස්සේ මේ අර රිකිල්ලා කළුතෙන් ආවේ නැත්තම් මොකක්ද ඒ කරන්න ඕන කිව්වදී ආපහු පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද? අර ලේයර් එකේ ලේයර් එක කියන්නේ නෑ අර අත්තක් කපුව අර රිකිල්ලන්න රිකිල්ලෙන්. ඔව් ඒක මම රිකිල්ලා කාවේ නැත්තම් ඔව් ඒකේ කිව්වේ ඒ කියන්නේ අත්ත හොඳ ශක්තිමත්ව තියෙනකොට තමයි රිකිලි කපන්න ඕනේ අලුතෙන් රිකිලි ගන්න නන්නේ නේද? කපන්න ඕන. ඔව් හොඳ සරු අත්තක් තමයි කපන්න ඕනේ. එහෙම නැතුව නිකන් කේඩෑරි වෙච්ච හිමීට නිකන් ඔහේ ගියපු අත්තක් කපලා අපි එකෙන් අලුත් අත්තක් බලාපොරොත්තු වෙන්න බෑ. එක්ක එකෙන් අත්තක් එහෙමනම් අත්ත මැරලා එහෙම ඔයා අවශ්‍ය අත්ත කේඩෑරි අත්තක් ඒක තියාගන්න ඕන නම් ඒක කප්පාදු කරලා ඔයාට අවශ්‍ය දැනින් එන්නේ නැත්නම් ඔයා අනිත් අතු භාගයට භාගයක් පුළුවන් තරම් මේ අවශ්‍ය මතු තියාගෙන කොළ කප්පා හොඳ කප්පාදුවක් ගන්න. එතකොට හරි අලුතෙන් දැල්ලක් දාලා එන්න පුළුවන්. ඒ කියන්නේ යාට මේ මම ඒ ගහ දැන් මම නම් අනවශ්‍ය කෙනෙක්ව මම පෝෂණය කරන්නේ අවශ්‍ය කට්ටිය විතරයි මම පෝෂණය කරන්නේ. ඒ වගේ තමයි. එතකොට අර අනවශ්‍ය කට්ටියව පොඩ්ඩක් කප්පාදු කරලා මේ ඒ ගහට අවශ්‍යමයි අපිට වැඩක් නැහැ. ඒක අපිට ඕන අර දුර්වලත්ව පෝෂණය කරන්න නම් අනිත් අතු ටිකක් කප්පාදු කරලා තියාගන්න. එතකොට ටක් ගාලා අරයා හැදෙනවා.
මේ පෝෂණය අර මේ කප්පාදු කරපු නැති අත්තට මේ දෙන්න පටන් ගන්නවා කපුවට පස්සේ නේද අයියා? ඔව් ඔව් ඔව්. ඒක තමයි වෙන්නේ එතන. හඳින්න අතු ගන්න කොහොමද? ප්‍රශ්න තියෙනවද? කොහොමද? මේ මට ප්‍රශ්නයක් තියෙනවා හෙල. ඔකේ. දැන් මේ අපි ට්‍රේනින් පොට් එකේ ඉඳලා බොන්සයි පොට් එකට ගනිද්දි මේ ඒකේ මුල් ටිකක් අයින් වෙනවානේ. දැන් අපිට ඒ ට්‍රේනින් පොට් එකේදී කොළ එහෙම හොඳට දින අපිට ඕන විදියට තියෙනවා නම් දැන් බොන්සයි පොට් එකකදී කොළ කප්පාදු කරන්නේ නැතුව එහෙම පොට් එකට ගත්තොත් ගැටලුවක් වෙයිද? මෝරපු කොළ කීපයක් හරි අඩු කරලා ගත්තොත් ගහට එහෙම ගැටලුවක් නැහැ. ඒක සමහර ගස් වලට තමයි බලපාන්නේ. මෝරපු කොළ හරි කීපයක් අඩු කරනවා නම් හොඳයි. ඔයා සමහරට ඔයා අඩු කරේ නැත්නම් ගහ හරි හලන සමහරලාට ඉදිලා කොළ හරි හැලෙනවා. මේ එහෙම උපරිම ලොකු පත්‍ර විශාල ගහක් නම් ඒක ගැටලුවක් නැහැ. කොළ භාගයට හරි කපන්න පුළුවන්. කුඩා පත්‍ර නම් ඒක ලොකුම ගැටලුවක් නැහැ. එයා හලන කොහොමද? ඒක හින්දා අර මුල් කැපෙනවා නම් පුළුවන් තරම් කොළ දැන් ඉත්තක් ගත්තට පස්සේ මේ දැන් මෙහෙම අත්තක් ගත්තට පස්සේ අත්තේ යටම කොළ දෙක තුනක් හරි මෙහෙම යටම කොළ දෙක තුනක් හරි කඩලා අයින් කරන්න උඩම දැල්ලයි කොළ දෙකක විතර තියාගන්න. ඒක අපිට ඔයාට කොළ ඉතුරු කරගත්තයි කියලා ලොකු වාසියක් එන්නේ නැහැ. කොළ ටික කඩලා ගත්තොත් තමයි ඔයාට වාසියක් එන්නේ. අර එතකොට මුල් ටිකෙන් පෝෂණයක් නැහැ. ඔයා මුල් ටික කප්පාදු කරලා අලුත් බඳුනක හිටවනවා. එයා එතකොට උඩ කොළ ටික බලාපොරොත්තු වෙනවා එයාට කලින් ලැබිච්ච ආහාර ටික කොහෙන්ද එන්නේ කියලා. ඒ ආහාර ලැබෙන්නේ නැතිකොට තමයි එයා දුර්වල වෙන්නේ. සමහරලාට ඔය අතු මැලවිලා මේ ඩයිබෑක් එන්නේ අතු මැරෙන්නේ ඒ හොඳ මත්තක් ඔය කප්පාදු නොකර ගහ මරලා දාගන්න පුළුවන්. ඒක ඊට වැඩි ලොකු පාඩුවක්. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔව්. හඳින්න අතු ගන්න කොහොමද? හඳින් අපිට ඕන තැන් වලින් ඒක වර්ගයෙන් වර්ගයට වෙනස් වෙනවා. සමහරවිට අපිට ෆීකස් වගේ වර්ග නම් අත්තක් පද්ද කරන්න පුළුවන්. නැත්තම් පොතු වලින් භාගයක් අයින් කරන්න පුළුවන්. නැත්තම් ඊට දැන් ඔයාලට අවශ්‍ය තැනින් හොඳ තද කම්බි පොටකින් වට 3ක් විතර වෙලලා තියන්න ටික දවසක්. එතකොට සමහරලාට ඒක යටින් ඔක හැබැයි වර්ගයෙන් වර්ගයට වෙනස් වෙනවා. ඒකත් අර අයියා හොඳ තදට ඔව් ඒකත් අර අයියා කිව්වා අර කොලයක් වැටිච්ච තැනක් බලලා තමයි කම්බි අර උතන්න ඕනේ. බලලා ඔව් අවශ්‍ය තැනින් ඔව් නැත්නම් හැමතැනින්ම එන්නේ ඔව් අපිට මෙන්න මෙතනින් දැල්ලක් ගන්න ඕන නම් අපි එතනට පොඩ්ඩක් උඩින් තදට කම්බියකින් වෙලන්න. ඊට පස්සේ යටින් දළු වෙනවා. බාගෙට පොතු වලයක් ගහන්න යන්නත් එපා. මේ හොඳ බොන්සයි ගහක නම් එහෙම පොතු වල ගහන්න යන්න එපා එකපාරටම. අනිත් ඒ කලේ එක කැටත් එක්ක පස්සේ නේද අයියා? ඔව් ඔව් ඔක ෆංගස් වෙනවා. නුග වගේ වර්ග වලට නම් ගැටලුවක් නැහැ ඒක. බෙන්ජමිනා ෆිකස් නුග ඕනෙම එකක්. කුඹුක් වගේ පැලයක ගත්තොත් කුඹුක් වගේ පැලයකට අත්තක් ගන්න ඕන නම් මේ අත්ත ගන්න ඕන තැනට අඟල් භාගයක් විතර උඩින් තදට කම්බි පොටකින් වට 3-4ක් වෙල්ලා තියන්න. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හෙලෝ නුග වගේ පොළවල මහත්තයා කොහොමද අර පරිණත ලක්ෂණයෙන්ද උඩ ඉඳලා මුල් ගන්න අලුතෙන් අපිට ඕන තැන් වලින් පහළට මුල් ගන්නේ? ඒකට මේ ගහේ පෝෂණය කියන්නේ මූල පද්ධතිය පෝෂණය දුර්වල කරන්න. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් බොන්සයි මීඩියා එකක දාන්න නැත්නම් ගඩොල් ටිකක් වැඩිපුර දාලා මීඩියා එකට දැන් ඔයගොල්ලෝ බොන්සයි මීඩියා එකට ගන්නවා නම් ඒකේ අරගෙන එන ගිනි ගහන අවුවේ තියන්න මොකක් හරි ස්ලැබ් එකක් උඩ වගේ තියනවා නම් හොඳයි. වහලක් උඩ වගේ තියනවා නම් තාප්පයක් උඩ වගේ තියනවා නම් හොඳයි. එතකොට ඊට පස්සේ සාමාන්‍යයෙන් අවුරුද්දක් විතර යනකොට හොඳට මුල් වෙනවා. රෑන් හොඳටම එනවා මුල්. වැඩි පෝෂණයක් දෙන්න එපා. හරි මහත්තයා ගොඩක් ස්තුතියි. මේ මම අර පුරුත් පැලයක් හදද්දී බිල්ඩ් කරලා අත්තක් නැති තැනට අලුත් අත්තක් යවලා තියෙනවා. දැන් එතන ගෙඩියක් වගේ ඇදලා රිවර්ස් ටේප් එකක් හැදලා තියෙනවා. මොකක්ද ඒකට කරන්නේ? අත්ත බද්ද වුණාද? තාම බද්ද වෙලා කියලා නම් පේන්නේ නැහැ. දැන් සති දෙකක් විතර වෙනවා. සති දෙකකට රිවර්ස් ටේප් එකක් හැදෙන්න විදියක් නැහැ නේ. ගෙඩියක් වගේ ඇවිල්ලා තියෙනවා එතන බෝලේට. සති දෙකක් ඇතුළත එහෙම එච්චර ලොකු ප්‍රගතියක් දකින්න මම නම් හිතන්නේ. දෙකක් කිව්වට එහෙම හරියට කාලයක් නම් මතක නැහැ. දැන් මාසයක් විතරත් වෙන්න පුළුවන්.
සමහරට බද්ධ වෙලත් ඇති හුණා ඔය කියන විදියට නේද? දළුවත්තක් නම් බද්ධ වෙන්න ඉඩ තියෙනවා. මෝරුපොත්තක් නම් බද්ධ වෙන්න කාලයක් යනවා සෑහෙන්න. දැන් වා එහෙමනම් රිවර්ස් ටේපර් එකක් ඇවිල්ලා තියෙනවා. ඔක අතු පැලයක්ද ඇට පැලයක්ද මේ කුඹුක් පැලේ? මේක ඇට පැලයක්. ඇට පැලයක්. ඔයාට රිවර්ස් ටේපර් එක මකා ගන්න පුළුවන් මුල සාමාන්‍යයෙන් 2ට හරි 4ට හරි හිමීට පරිස්සමට පලන්න. ඒක මේ ජොයින් කරලා තියෙන්නේ පල්ලහැම නෙමෙයි ටිකක් උඩින් මැද හරියට වෙන්න ලම වෙලා. ඔව්. දැන් ඔයාට ඒ අත්තට පල්ලෙහැයින් නේද රිවර්ස් ටේපර් එක ඇවිල්ලා තියෙන්නේ කිව්වේ? නෑ අත ඩ්‍රිල් කරලා දාපු තැනින් තමයි ටිකක් ලොකු වෙලා තියෙන කඳ. ඒක හැබැයි පස්සේ මේ හරියයි නේද? ඔය ගහ හරියට. ඔය ඒක තමයි. අපි දැන් ඔක මාසයක් විතර වගේ නෙවෙන්නේ. ඔක තව ටික දවසක් සාමාන්‍ය ඉතින් කුඹුක් ගහක් කියන්නේ සෑහෙන කාලයක් අල්ලලා හිටන එකනේ. තව ටික කාලයක් බලමු අපි. එතකොට ඔන්න සැක්‍රිෆයිස් බාන්ච් එකක් කැටින් අරගෙන ඒ කඳ මහත් කරගෙන ඔය තව ගොඩ වැඩ තියෙනවා. ඉතින් පස්සේ ඔකට හරියයි. තව පැල්ලයක් ඕකට මේ තියලා ඔයාට බද්ධ කරන්න වගේ පුළුවන් වය කරගෙන යන්න බද්ධ කරන්න පුළුවන්. හා වෙනවනේ කුඹුක් නේද? කුඹුක් හා වෙනවා. ඔව්. කුඹුක් වල ප්‍රශ්න නම් එහෙම ලොකුවන්නේ ඔය මේ රිවර්ස් ටේප් එක. ඒක මොනවා හරි කරගන්න පුළුවන්. තව ප්‍රශ්න තියෙනවද? තව පැල දෙක එක සමාන පැල දෙකක් හරි මහ කඳට බද්ධ කරලා මේ ඔතල දාන්න. මේ මට ප්‍රශ්නයක් තියෙනවා මේ නුග ගොඩ පැල කළාම මුල්ලා දිනවා ඒකෙන් මේ පැලයක් ගන්න පුළුවන්ද මුල් නම් එනවා කොලේද කොලෙන්ද පට්ටෙන්ද ඒකෙන් පැලයක් ගන්න බෑ ඒකෙන් පැලයක් ගන්න බෑ මුල් විතරයි නේද ඒ මුල් ඇවිල්ලා නිකන් ඒක ඕන කාලයක් තියෙනවා මේ නමුත් පැල නැහැ ඒක හේතුවත් අයියා කියමු අපි මොකද ඒක පැල එන්නේ නැත්තේ කොලේ මුල්ලාව ඒ පැල එන්නේ නැත්තේ අර එතන කොලේ කැඩුවට එතන පර්වයක් නෑ කොලේ එන්න අර මොටෙයියක එන්න කොලයක් හැලිච්ච තැනක් පිහිටන්නේ නෑනේ. ඔව්. අන්න ඔකයි හේතුව. ඒකින්ද යාට පැලයක් දාන්න මේ මුල් ඇද්දට පළදාවක් එන්න තැනක් නෑ දෙන්න තැනක් නෑ. මුල එනවා. කොලෙන් මුල් එනවා. ඔව්. තා ප්‍රශ්න තියනවද? ඉන්දකෝ ප්‍රශ්න අහන ඒවා තමයි ඉගෙන ගන්න තියෙන්නේ. අපි මේ එහෙනම් දැන් අපි මේ වැඩසටහන දැන් අපි පැය දෙකක් විතර මේ 4:00ට පටන් ගන්නට දැන් 6:00ට ළඟයි. අපි දැනට වැඩසටහන හිමුනොත් එහෙම අවසන් කරමු. තව ප්‍රශ්න තියෙනවද ඔයාලා කාට හරි? එක්කෙනෙක් කාලා තිබ්බ බෝපැල බොන්සයි කරන්න. ඕගනම් මේ හැබැයි මේ නිකන් අදාළම නැති ප්‍රශ්න දීලා තියෙනවා සමූහයේ උත්තරා. හෙලෝ. ඔව් කියන්නකෝ. අය මේ අපිට ඕන තැනකින් මේ අත්තක් ගන්න විදියක් නැද්ද මේ ඒ අත්තෙන් දැල්ලා? දැන් ඒවල් ගැන ගොඩක් කතා කරා. දැන් කීවේ ඕක ගැන නේද අපි කීවනේ. අය මේ මට මුල් ටික දෙන්නම් බැරි වුණා. පොඩ්ඩක්. වීඩියෝ එක බලමු. ඔව් වීඩියෝ එක දාන්න අපි එතකොට බලමු ඈ. හරි. එහෙනම් අද වැඩසටහන ගැන කාට හරි පොඩ්ඩක් මොනවා හරි කතා කරන්න තියෙනවා නම් මේ චමිල මහත්තයා මේ එයාගේ ටයිම් එකත් ලොකුවට මේ කැප කරගෙන අපි වෙනුවෙන් ආවා. එතුමාගේ ඇත්තටම තියෙනවා මේ මොකද්ද තම්බපන්නි බොන්සයි මියුසියම් කියලා channel එකක්. අපි ඒ channel එකටත් subscribe කරලා එයාට සහයෝගයක් දෙමු. YouTube channel එක. ඔව් අපිට ලොකු මේ සහයෝගයක් අපේ මේ ඇත්තටම ගොඩක් ස්තුතියි චමිල අයියා මේ මොකද වෙන ඔයාගේ තියෙන අත්දැකීම් බෙදා ගන්න අපිට තව දේවල් ඇත්තට මේ කතා ගන්න පුළුවන් අපිට ලොකු කාලයක් නැහැ. මේ ඒකින්ද මේ අපිත් එක්ක දිගටම අපේ මේ ගෲප් එකත් එක්ක රැඳිලා ඉන්න අපේ සමාජිකයන්ට ඔයාගෙන් ලොකු මේ ඇත්තටම ඔයාගෙන් ගන්න ඕන උතන නෙමෙයි ඔයාගෙන් ඕන ගහක් ගැන ඇහුවොත් එහෙම මොකද්ද මේක කියලා මේ චමිල මහත්මයා තමයි අපිට ඕන තැනක ගහක විද්‍යාත්මක නාමය ගත්තොත් එයාට පුළුවන් ඒක කියන්නේ ඒක විශේෂ දක්ෂකමක් ඒ කියන්නේ අපිට නෑ ඇත්තටම මේ හැකියාව එයාට තියෙනවා. ඉතින් මේ ඔබතුමාට ඇත්තටම ගොඩක් ස්තුතියි අපි වෙනුවෙන් මේ සංවිධානය කරපු මේ වැඩසටහනට ඇවිල්ලා මේ අපේ නවක කලාවට ඇවිල්ලා ඉන්න කට්ටියන්ට දෙන සහයෝගයට අපේ සමූහයේ ඉඳගෙනත් දෙන සහයෝගයට බොහොම ස්තුතියි. කවුරු හරි මේ දැන් අද හිටපු කට්ටියන්ගෙන් මෙතුමාක වෙනුවෙන් කරපු දෙයක් ගැන කතා කරන්න තියෙනවා නම් ඔයාලට චූටි අවස්ථාවක් දෙන්න පුළුවන් මොනවා හරි කියන්න තියෙනවා නම්.
ජනත මහත්මයා ඔව්. විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා චමිල මහත්මයාට මේ අවස්ථාවට සම්බන්ධ වෙලා අපිට මේ සම්බන්ධව දැනුවත් කිරීම සම්බන්ධයෙන්